साधुकार्य पवत्तर नमस्कार කියන්නේ පන්සි සමාදන් වෙන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි හොඳයි සුළු වේලාවක් දෙනෙත් පියාගන්න මෛත්‍රී සිතක් ඇති කරගන්න හැමෝම කියන්න එපා හිතින් සිහිපත් කරගන්න ඉදිරිපස සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා ඉදිරිපස සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා ඉදිරිපස සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා
පිටුපස සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා පිටුපස සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා පිටුපස සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා වම්පස සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා වම්පස සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා වම්පස සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා දකුණු පස සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා දකුණු පස සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා උඩ සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා උඩ සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා උඩ සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා හොඳයි සාදුකාරයක් පවත්වන්න. හොඳයි පින්නතුනේ අද මේ ධම්මපදය විස්තර කරන එකේ දෙවෙනි කොටස.
දෙවෙනි කොටස උනාට ඒ ගාථාවේ සම්පූර්ණම තේරුම් කරන්න බැරි වුණා. අපි ගිය සතියේ තේරුම් කරන්න උත්සාහ කරේ සිතා සිතුවිලි මුල් වෙලා මේ මුළු ලෝකයක්ම හැම දෙයකට මුල් වෙලා තියෙන සිතා සිතුවිලි බව බුදුන් වහන්සේගේ වචනේ මනෝපොබ්බං ගමා ධම්මා. එන බුදුහාමුදුරුවෝ පැහැදිලිව පෙන්වන උන්වහන්සේගේ දේශනා හරහා මේ ලෝකය අල්මුතුයෙන් කවුරුවත් නිර්මාණය කළා නැහැ. එකටත් මුල් වෙලා තියෙන සිතක් හා සිතුවිලි. ඒ වගේම අපි කරපු අපිට අපේ ඉදිරියේ තියෙන ලෝකයේ තියෙන සෑම විශ්මිත නිර්මාණයකටම කවුරුත් වග කියන්න ඕනේ නැහැ. ඒකට වග කියන්න ඕන සිතක් හා සිතුවිලි. ලෝකයේ සුන්දර දේවල් නිර්මාණය වුණත්, ලෝකයේ අසුන්දර දේවල් නිර්මාණය වුණත්, ඒ අයිතිකරුවා පුද්ගලයෙක් නෙවෙයි සිතක් හා සිතුවිලි. බව අපි ඒ බුදුහාමුදුරුවෝ පෙන්නනේ වචන දෙකෙන් අපි තේරුම් ගත්තා. ඊළඟ ඒ ගාථාවේ තියෙන කතාව මනෝසෙට්ටා මනෝමය. මේ මනසක් තමයි ශ්‍රේෂ්ඨ වෙන්නේ. ඒ කියන්නේ පුද්ගලයෙක් ශ්‍රේෂ්ඨ වෙන්නේ නැහැ කවදාවත්. මොකද ශ්‍රේෂ්ඨ වෙන්නේ මනස. ඒ වගේම මේ මනෝපුබ්බංගමා ධම්මා මනෝසෙට්ටා මනෝමයා කියන එක මේ සාංශාරික වචන දෙකක්. ඒ කියන්නේ මේක මේ භවයේ විතරක් සිද්ධියක් නෙවෙයි. මේ කෙනෙක්ට මනස ශ්‍රේෂ්ඨත්වයට පත් කරගන්න විදියට සිතුවිලි ගොඩනගා ගන්න එක ඒක මේ සාංශාරික පුරුද්දක්. ඒක අපිට ජාතක කතා දිහා බැලුවම මේක හොඳට බුදුහාමුදුරුවෝ පෙන්නලා තියෙනවා. මෙයා අදත් හිතුවේ මෙහෙමයි. මෙයා එදත් හිතුවේ මෙහෙමයි. එතකොට මේ සිතුවිලි වල පුරුද්දක් තියෙනවා. යමක් දිහා හිතන පතන විදිය, යමක් ගැන තේරුම් ගන්න විදිය, යමක් නිර්මාණය කරගන්න විදිය, යමක් ගොඩනගා ගන්න විදිය සිත මුල් කරගෙන පවතිනවා. ඒ සිත මුල් කරගෙන ගොඩනගා ගන්න ඒ දෙයට පුරුදු රටාවක් තියෙනවා. රටාවලල්ලක් තියෙනවා. දැන් අපි සිංහල මිනිස්සු වශයෙන් අපිට තියුණුම සම්ප්‍රදායක් තියෙනවා. අපිට ඒ වෙන රටකට ගියත් ඒ සම්ප්‍රදායෙන් පිට යන එක ලේසි දෙයක්. ඒකට හේතුව හිත ඒ විදිහටම හිතන්න පුරුදු වෙලා. එතකොට දමිළ මිනිස්සුත් එහෙමයි. ඒගොල්ලෝ කොහේ ලෝකේ ගියත් ඒගොල්ලෝ වෙන වෙන ඇඳුම් ඇඳලා අර හිතන රටන පතන රටාවේ පුංචි කාලේ හුරු පුරුදු වෙච්ච රටාව. අපි යමක් හිතන්න හුරු පුරුදු වුණාම මේ රටාව බිඳ ගන්න හරිම අමාරුයි. ඒක ලේසි නෑ. ඒක මේ භවයේ විතරක් නෙවෙයි ඒ සිතන රටාවේ අවුල තියෙන. ඒක සාංශාරිකව පවතින අවුලක්. ඒකත් බුදුහාමුදුරුවෝ පෙන්නලා තියෙනවා. මේ මනස ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන විදිය හිතන්න පුරුද්දක් තියෙන්න ඕන. මොකක්ද තියෙන්න ඕනද? ඒකට හිත තමයි මුල් වෙන්නේ. නමුත් ඒකට පුරුද්දක් තියෙන්න ඕන. දැන් අපි ගත්තොත් මේ ශාසනයේ හිටියා දබ්බමල්ල පුත්තිස්ස කියලා මහරහතන් වහන්සේලා. සෙනසුන් පැනෙවුවා. ඒ මහරහතන් වහන්සේට බාර වුණා මේ දානශාලාව. ඒ රහතන් වහන්සේ ඊටම පුංචි කාලෙම්ම මේ ධහම සම්පූර්ණ කරගත්තා. අවුරුදු 9ක් වයස වෙනකොට රහත් වෙලා ඉවරයි. කරන්න දෙයක් නැහැ. බුදුහාමුදුරුවෝ ඉල්ලීමක් කරා මට මොනවා හරි වැඩක් බාර දෙන්න. මේ පින්නතෝ හිතන්නේ රහතන් වහන්සේලා වැඩ කරන්න බෑ කියලා. ඒ දබ්බපල්ල පුත්ත මහරහතන් වහන්සේ ඉල්ලනවා අවුරුදු 9 මට දැන් කරන්න දෙයක් නැහැ. බුදුහාමුදුරුවෝ ඒක දන්නවනේ. මට මොකක් හරි වැඩක් බාර දෙන්න. බුදුහාමුදුරුවෝ කිව්වා මේ දැන් විශාල භික්ෂු සංඝයා පිරිසක් ඉන්නවනේ. ඒ අය දානශාලාවට යනකොට ඒගොල්ලන්ට කුටි බෙදා දෙන කාර්යය ඔබ වහන්සේ කරන්නේ. ඉතින් දැන් ඒ දාණය සඳහා දැන් ආරාධනා අද වගේ 7-8 නමක් 29 100 නමක් නෙවෙයි දහස් ගාණක් ඉන්නවා. ඒතකොට එක දවසක දාණය සඳහා ආරාධනාවල් ගොඩක් තියෙනවා. දුප්පත් පවුල් වලින් ආරාධනා තියෙනවා, පොහොසත් පවුල් වලින් ආරාධනා තියෙනවා. එතනින් ගියාට ප්‍රණීත ලෙස දාණය හදන තැන් වලින් ආරාධනා තියෙනවා. ප්‍රණීත නොවන භෝජන හදන තැන් වලින් ආරාධනා තියෙනවා. ඉතින් දබ්බමල්ල පුත්ත මහරහතිස්ස මහරහතන් වහන්සේ මොකද්ද කරන්නේ? ශාස්ත්‍රයේ වැඩුමල් අය ඉන්නවනම් පැවිදිලා ගොඩක් දවසක් ප්‍රණීත ලෙස දාණය හදන තැන් වලට යවනවා. ශාසනයේ තාම නවකය ඉන්නකොට එදා දවසට විදිය බෙදලා ලස්සනට වැඩ ටික කරගෙන ගියා. බුදුහාමුදුරුවෝගේ නෑදෑ කෙනෙක් හිටියා පැවිදිලා ලාලුදායි කියලා. ඒ හාමුදුරුවෝගේ නම ලාලුදායි. නෑදෑ කෙනෙක් බුදු වෙන කලින් රජපෞල් වල කෙනෙක්. එක දවසක් දැන් මේක දෙක දිගටම ප්‍රණීත භෝජන වළඳනවා නම් ඒකත් මාරු කරන මේ දබ්බමල්ල පුත්ත මහරහතන්. ඒක අර අනිත් අයටත් ඒක ලැබෙන විදියට. ඒක හරි ලස්සනට කරා. ඊට පස්සේ මේ ලාලුදායි මොකද කරේ? එක දවසක් එයාට යන්න උනා නීරස භෝජන වළඳන තැනකට. එතකොට එයා ආවිල්ලා චෝදනාවක් කරා හාමුදුරුවන්ට මොකද්ද? මේ දබ්බ මල්ලයා දන්නේ නැහැ වැඩුමල් භික්ෂූන් යවන්න ඕන තැන් අක්කා. එහෙම කියලා කිව්වා. දැන් ඔය ආරංචිය ගිහිල්ලා ඔක බුදුහාමුදුරන්ටත් ආරංචි වුණා. දැන් පුංචි ළමයෙක්නේ මේ දබ්බමල්ල පුත්ත මහරහතන් වහන්සේ දැන් කිව්වා මේ දබ්බමල්ලය දන්නේ නැහැ. අපි වගේ වැඩුමල් අය කොහාටද යවන්න ඕන කියලා.
බුදුහාමුදුරුවෝ මේක බාර දීලා තියෙන නියම වැඩකාරයෙක්ට අපිට ඕක දුන්නා අපි හරියට කරනවා. දැන් ඔක ලොකු ප්‍රශ්නයක් ගියා. ඉතින් පොඩි හාමුදුරුවෝ ඇවිල්ලා කිව්වා රහතන් වහන්සේනවා හරියට ඔබ වහන්සේ අද ඉඳලා කරා. මට ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අද ඉඳලා මම ටික දවසක් විවේකයෙන් ඉන්න. ඊට පස්සේ දාන වලට බෙදලා යවනේවා. ඒවා සෙනසුම් පිළියෙල කරන්නේ ඔබ වහන්සේ බාරගෙන කරන්න. හරි කැමැත්තෙන් බාරගත්තා. බාරගත්තට මීටරයක් නෙවෙයි. එයාට තේරෙන්නේ නැහැ ගණන් හදලා ඒක යවන විදිය. ආ ගිහිල්ලා මොකද කරන්නේ? දානශාලාවල් තියෙනවා පාට දෙකකින් ලකුණු කරනවා. ලකුණු කළා ওই දෙක ඇතුලේ වාඩි වෙනවා. කවුරු වාඩි වෙනවද? වැඩුමල් පිළිවෙලට වාඩි වෙනවද? බාල පිළිවෙලට වාඩි වෙනවද? ඒව කිසිම දෙයක් එයාට වටින්නේ අර මාක් දෙක. ඒ දෙක අතර වාඩි වෙන එක විතරයි. ඉතින් භික්ෂුන් වහන්සේලා ගිහිල්ලා මේ දෙක අතර වාඩි වෙනවා. සමහර අය දාන්නට ඇවිල්ලා වාඩි වෙන්න තැනක් නැහැ. හරියට බෙදලා වෙන ගෙදරකට යවලා නැහැ. දැන් භික්ෂුන් වහන්සේලා අතර ප්‍රශ්නයක් අද ලොකු ප්‍රශ්නයක් ඇති වුණා ඒ වෙලාවේ. මොකද දැන් මෙයාට මේක බාර අරගෙන මෙයා හරියට කරන්නේ නැහැ. සමහර අයට දානේ හම්බ වෙන්නේත් නැහැ. සමහර අයට ගියාම වාඩි වෙන්න තැනකුත් නැහැ. කිසිම සංඛ්‍යා වැඩක් නැහැ. දැන් බුදුහාමුදුරුවෝ ප්‍රශ්නෙම උග්‍ර වෙනකන් ඉඳලා ඔක්කොම කැඳෙව්වා. කැඳවලා බුදුහාමුදුරුවෝ කිව්වා මේ පෙර දවසත් මේ ලාලුදායි මෙහෙමම තමයි. ওই විදියටම තමයි හිතුවේ. ඉතින් භික්ෂුන් වහන්සේලා ඉල්ලීමක් කරා පෙර දවස කතාවේ නම් බුදුහාමුදුරුවෝ කියන්නේ. බුදුහාමුදුරුවෝ එක්තරා කාලෙක රජ කෙනෙක් හිටියා. මේ රජතුමා ඒ රජයේ තියෙන සමහර මිනිසුන්ගේ භාණ්ඩ දැන් ඔය අද අපි බැංකු වලට තියලා උගස් වෙන්නේ. ඒව ඊට පස්සේ මොකද වෙන්දේසි කරනවනේ. ඒක උගස් තියන්න ගියාම ඒකට මිලක් නියම කරනවනේ. ඉතින් රජමාසලට ගේන භාණ්ඩ රජවාසලට ගන්න භාණ්ඩ වලට මිල නියම කරන කෙනෙක් හිටියා. මේ මිල නියම කරන්න පත් කරපු කෙනා මොකද කරන්නේ? නියමෙටම මිල නියම කරනවා. ගේන කෙනාට පාඩු නොවෙන්නත් රජතුමාට පාඩු නොවෙන්න. නියමෙටම මිල නියම කරනවා. මිල නියම කරාට පස්සේ රජතුමාට දෙන්න වෙනවා භාණ්ඩාගාරයේ මුදල් නියම කරමු මිල. මොකද යා රජතුමාමයි පත් කරලා තියෙන්නේ. රජතුමා බැලුවා මූ හිටියොත් කවදාම මේ භාණ්ඩාගාරය ඉතුරු වෙන්නේ. මූ ගේන බඩුවට සාධාරණම මිලක් නියම කරනවා. රජතුමා කුණු ලෝභෙක්. කේල් කොලේ බත් කරන කෙනෙක්ද දන්නේ නැහැ. හරිද? රජතුමාට ඕන උනේ භාණ්ඩාගාරය හදාගන්න මිසක් ඒක සාධාරණයක් ඉෂ්ට කරන්න නේද? රජතුමාට ලොකු ප්‍රශ්නයක් රජතුමාමයි පත් කරේ. පත් කරපු කෙනා හරිම මිල නියම කරනවා. ඊට පස්සේ රජතුමා ගොඩාක් ලොකු කල්පනාවක් හිටිය බොහෝ කාලයක් තිස්සේ මේ මිනිස්සයා මේක එලවන්නේ කොහොමද? එලවන්නත් බෑ. හේතුව අසාධාරණ මිලක් කියන්නේ. ඕක දෙන්නත් බෑ. එතකොට භාණ්ඩාගාරය ඉවරයි. රජතුමා සඳලු තලේ ඉඳගෙන බලාගෙන ඉන්නකොට පාරේ යන මිනිස්සෙක් ඉන්නවා බඩු භාණ්ඩ එකතු කර ගන්නවා. ඒ කියන්නේ කිසිම දෙයක් එකතු කර ගන්නව දවස් කීපයක්ම දැක්කා. රජතුමා හිතුවා මූ තමයි නියම වැඩකාරය. මූ කුණු ලෝභෙක්. මං වගේ කෙනෙක් වෙන්න ඕන. දැන් මේ මිල නියම කරන එක අයින් කළා. මොකක් කරන්න ඕනද? අරුවපත් කරන්න ඕන. ඊළඟ අර මිනිස්සෙට ගෙනල්ලා ගිහුවා තමුසේ අද ඉඳලා රාජ භාණ්ඩාගාරයට ගේන බඩු භාණ්ඩ වල මිල නියම කරනවා. දැන් රජතුමාට හරි ෂෝක්. ගේන මිලට වඩා ගොඩාක් අඩුවෙන් නියම කරන්නේ. ඉතින් රජතුමා මිල නියම කර අද වගේ බෑ එහෙම උද්ඝෝෂණ කරන්න. දැන් ඒක රාජනීතියකනේ ගන්නවා. රජතුමා ගොඩාක් සතුටු වුණා. මොකද්ද? දැන් නම් මට හරියන විදියට භාණ්ඩාගාරෙත් ඉතුරුයි. ඊටමත් කුණු කොල්ලට දේවල් ලැබෙනවා. එක දවසක් ආව ඒ රටේ උතුරු ප්‍රදේශයේ ඉඳලා අශ්වයන් 500ක් ගෙන මිනිස්සේ චතුරාංගනී සේනාසන. අශ්වයන් 500 රජතුමා පෙන්නලා ඇහුවා මිල නියම කරන්නයි කීයද මේකේ මිල? අර මිනිස්සෙක් ඕකේ මිල හාල් නැලියයි. ඕකේ කීයද? හාල් නැලියයි ඔය අශ්වය 500 වටින. අර මිනිස්ස ඔළුව අත ගහගත්තා. යකෝ අශ්වය 500ක් හාල් නැලියකට දෙන්න. දැන් කරන්න දෙයක් නැහැ. මිල නියම කරන්න නියම කළා ඉවරයි. දීලා යන්න උනා. හාල් නැලිය අරගෙන අශ්වය 500ක් දීලා ගියා. ඊට පස්සේ දැන් මේ මිනිස්සුන්ට හරි අප්සෙට්. ඇයි? වටිනාකමක් ලැබුණේ කුණු කොල්ලට ගත්තා. ඉතින් මෙයා ඒ රටේ අර ඊට කලින් මිල නියම කරන මිනිස්සෙ හිටියනේ. එයා ගාවට ගිහිල්ලා කිව්වා මොකක්ද? ඔබ ඉන්න කාලේ නම් හොඳ වටිනාකමක් අපිට ලැබුණා. දැන් එහෙම නෑ. මේ අශ්වය 500ටම හාල් නැලියයි ලැබුණේ. දැන් අපිට කර කියා ගන්න දෙයක්වත් නෑ. JVP එක හිටියවත් නම් මොකක් හරි උද්ඝෝෂණයක් හරි එහෙම එකක්වත් නෑ. එතන මොකද වෙන්නේ? මේ මිනිස්සෙකෝ මම ඔහෙට ක්‍රමයක් කියන්නම් ඔය නැති වෙච්ච දේ ලබා ගන්න. ඔය ඒ විදියට කරනවා. දැන් ඔබ ඊට පස්සේ ඔය මිල නියම කරන්නට හොඳට සලකන්න. යා ඉන්නේ කොහෙද හොයලා බලලා. යා අල්ලස් දෙන්න කිව්වා. මොනවද දෙන්න කොහොමද? අල්ලස්. දෙලා ටික කාලෙකින් ගිහිල්ලා අහන්න කිව්වා මම හාල් නැලියක් ගෙනාවා. මේ හාල් නැලිය වටිනාකම කීයද?
ඔය හාල් නැලියට මොකක් කරන්න එපා. ඔය කොහොම තියාගෙන ටික කාලයක් සලකලා හිට රජතුමා හම්බ වෙන්න ගිහින් කරන මම වටිනා හාල් නැලියක් ගෙනාවා. මේක මිල නියම කරන්න කියලා. මේ මිනිස්සේ කිව්ව විදියට ඒ විදියට කළා. හාල් නැලිය අරගෙන ගිහිල්ලා පෙන්නලා ඇහුවා මේකේ මිල කීයද? එතකොට එයා කිව්වා ඕකේ මිල මේ රාජ්‍ය තරම්ම වටිනවා. මේ රජතුමා පාලනය කරන රට තරම් ওই හාල් නැලිය වටිනවා. දැන් රජතුමා අඳුන් කොඳුන් වුණා. ඒ කියන්නේ මෙච්චර යොදුන් ගාණක් විශාල රජතුමාත් ඉන්න මේ රට ආභරණ තියෙන මේ රට අස්සයෝ දසදහස් ගාණක් ඉන්න මේ රට හාල් නැලියකට වටිනවයි කියලා තක්සේරු කරා. රජතුමා ගොඩාක් දුකටපත් වෙලා රජතුමා තේරුම් ගත්ත මීට කලින් මිල නියම කරන කෙනා කවදාවත් ওই වගේ වැඩක් කරේ කවදාවත් ඔහොම දෙයක් කරේ නැහැ. වටිනාම මිල දුන්නා කියලා අර මිනිස්සයා අයින් කළා. රජතුමා ලැජ්ජ වෙලා නැවත අර මිල නියම කරන මිනිස්සයා පත් කරගත්තා. ඉතින් එදා බුදුහාමුදුරුවෝ කිව්වා ওই ලාලුදායි තමයි එදා මිල නියම කරන්න රජතුමා යොදාගත්තේ. ඒක අදත් එහෙමම තමයි. වැඩේට සුදුසු නැති කෙනෙක් එන කෙනා එයාට ඒක කරන්න තේරෙන්නේ නැත්නම් අර සාංශාරික හිතන විදියටම අයිත් හිතනවා. ඒකෙන් ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා මිසක් ඒ චින්තනයෙන් ඒ සිතුවිලි රටාවේ ඒ මනස මුල් වීමෙන් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන නිසා ගැටලුවක් විසඳෙන්නේ නැහැ කියලා ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ කියලා අර වික්ෂුන් වහන්සේලාට තිබිච්ච කෝපය තරහ සමනය කරා. සමහර වික්ෂුන් වහන්සේ රහත් වෙලා නැන්නේ මේ ලාලුදායක වැඩේ ඉඳලා දැඩි කෝපයටපත් වෙලා. ඉතින් කිව්වා බුදුහාමුදුරුවෝ ඔය ගණන් ගන්න දෙයක් නෙවෙයි. ඉස්සරත් ඔය කෙනා හිතුවේ ওই විදියටම තමයි. ඉතින් එදා වෙලාවේ බුදුහාමුදුරුවෝ ජාතක දේශනා කළා කියනවා එදා ඒ නියම කර කෙනා නම් මමයි. ඉතින් ඒ නිසා ඒකේ පූර්ව අපරසන්දි ගලපනවා ජාතිකක් වුණා මේ සාංශාරික ක්‍රමය. එතකොට අපිට ඒකෙන් තේරෙනවා මේ මිනිස්සු හිත මුල් වෙලා කල්පනා කිරීම අදෙයිය පුරුද්දා නෙවෙයි. මෝඩ විදියට හිතන එකට ඔහුගේ මෝඩ ගති ඉස්මතු වෙනවා. බුද්ධිමත් විදියට හිතන එකට ඒ බුද්ධිමත් ගති ඉස්මතු වෙනවා. ඉතින් ඒ නිසා යමෙක් මොන විදියට කල්පනා කරත් අපි ඒක විදියට තරහ ගත යුතු නැහැ. මොකද වෙන්නේ? ඒක ඔහුගේ පුරුද්දා. දැන් අපි සිංහල විදියට කාලා ඒ විදියට කාලි වරලා අපිට වෙන රටක ගියත් වෙන කෑම දවසකට දෙකකට කෑවට හැමදාම කන්න පුළුවන්. දැන් අපේ හිතේ රටාවට පුරුදු වෙලා. අන්නේ පුරුද්ද බොහෝම අනාදිමත් කාලයක ඉඳලා ඒ දේවල් වලට යොමු වෙන බව තමයි බුදුන් වහන්සේ පෙන්වන්නේ. ඉතින් ඒ නිසා මේ මනෝපුබ්බංගමාදම මනෝසෙට්ටාම මේ මනස ශ්‍රේෂ්ඨ වීමට හිතන්න මිනිස්සු කල්ප ගාණක් ඉඳලා පුරුදු වෙන්න ඕනේ කියලා තමයි මට මේ දේශනාව බැලුවම තේරෙන්නේ. නැත්තම් මේ බණ කියන විදියට මේ තේරුම් ගන්න විදියට මේ ලෝකෙ මේ සාකච්ඡා වෙන විදියට මොකක් වෙන්න ඕනද? මිනිස්සු මනස ශ්‍රේෂ්ඨ වෙන්න ඕනේ. දැන් එහෙම වෙලා නැහැ. එහෙම ශ්‍රේෂ්ඨ වුණා නම් බණ කියන්න දෙයක් නැහැනේ. මනසක් ශ්‍රේෂ්ඨ වෙන්න බුදුහාමුදුරුවෝ කියනවා තමන් ඒ හිතන ක්‍රමය වැරදි කියලා තේරුම් ගන්න ඕන. දැන් අවුලක් ඇතුව හිතනවා ඒ ක්‍රමය වැරදි කියලා ඔහු තේරුම් ගන්නවා. ඒක දැන් ඒ කාලෙත් එහෙමයි. දැන් අද කාලේ මම අද දැක්ක සිද්ධියක් අන්තර්ජාලය හරහා ඒකේ තියෙනවා මේ තියෙන්නේ මේ සමාගම් 150කට වඩා අයිතිකාර ක්‍රීඩා භාණ්ඩ විකුණන මිනිස්සෙක් අයිතිකාරයා යනවා වෙස්වලාගෙන අවුරුදු 100කට වඩා පැරණි සමාගමක් ඇමරිකාවේ තියෙන. ඔහුට ඕන වෙනවා මේ ඇත්තටම මේ තමන්ගේ වැඩ කරන සේවකයෝ ආයතනය පිළිබඳව තමන් පිළිබඳව මොන වගේ අදහසක්ද දරන්නේ කියලා හොයාගන්න. ඉතින් අවුරුදු 100කට කලින් එයාගේ තාත්තේ සමාගම ආරම්භ කළා. ඉතින් එයා ගැන මේ මිනිස්සු එච්චර දාන්නේ නැහැ. ඉතින් මොහු මේකට සැලසුම් කළා. ඒකට බැඳෙන සේවකයෙක් වශයෙන් යනවා වැඩ කරන්න. ඔබටත් අන්තර්ජාලයට මම මේ පෙන්වන්නේ මිනිස්සෙක් හිතන විදිය නිසා ඒ ශ්‍රේෂ්ඨත්වයට හා පත් වෙන හැටි. මේ කතාවේ හොඳට තියෙනවා. ඉතින් ඔහු ගියාට පස්සේ ඔහුට ඒක ඒ මිචෙල් කියන කේ පුද්ගලයාට අලුතෙන් ගිය ඒ වැඩ කරන්න යන සේවකයාට ඒක වැඩ කරන ගැන කියා දෙන්න වෙන්නේ ආයතනයේ ඒ ඒන්ජල් කියලා ගැහණියකට. එයා තමයි එතන සේවය කරන්නේ. එයාට තමයි බාර වෙන්නේ මෙයාට මේකේ වැඩ ටික කියලා දෙන්න. ඉතින් එයා අර ආපු සේවකයාට ඉතාමත් හොඳට වැඩ ටික පැහැදිලි කරලා දෙනවා. මේවා මෙහෙම කරන්න ඕන. මේ ආයතනයට ආදරෙන් වැඩ කරන්න ඕන. පාරිභෝගිකයා ආවම හිත රිද්දවන්න හොඳ නැහැ. ඒගොල්ලෝ මේ බඩු භාණ්ඩ බලලා කොච්චර ගියත් අපි ඒගොල්ලෝ ගැන කලබල වෙන්න හොඳ නැහැ. ඔහොම කියලා පැය ගාණක් තිස්සේ උට මිනිසුන්ගේ හිත දිනාගෙන ඒ ආයතනයට ආදරය කළා. ඒකට වැඩ කරන්න හැටි කියලා දෙනවා. ඔහොම යනකොට ඒ කාන්තාව අහනවා මේ වැඩට ආපු මිනිස්සෙක්ගෙන් අලුතෙන් වැඩ පුරුදු වෙන්න ජීවිතය ගැන. ඔබ ඇයි මේ වගේ ආයතනයකට ওই වගේ වයසකදී වැඩට එන්නේ? මට ඉස්සර යහු කියන ලොකු ව්‍යාපාරයක් තිබුණේ සියල්ලම බංකොලොත් වුණා.
මට ජීවත් වෙන්න ක්‍රමයක් තිබුණේ නැහැ. ඒ නිසා මම මේ රස්සාවකට ආවා කියලා. එතකොට ඔහුව සනසන්න. ඇය කියනවා ඔබට එච්චර ලොකු ව්‍යාපාරයක් තියලාද ඔබ මේ රස්සාවට ඇවිල්ලා. අපිට එහෙම ජීවිතයක් තිබිච්ච අය නෙවෙයි. අපි ජීවත් වෙන්නේ අදටත් මේ ඇමරිකාවෙන් නිවාස නැති මිනිස්සුන්ට දෙන ගෙදරක. ඒ කාලේ අපිට නිවාසයක් තිබුණා. අපි පාරවල් ගානේ බුදිය ගත්තේ. ඇමරිකාවේ රජයෙන් මේ නිවාස දෙනවා. නිවාස නැති අයට ඒ නිවසක තමයි අපි ජීවත් වෙමින් මේ වැඩට එන්නේ. අපිට ඉස්සර රස්සාවක් තිබුණේ නැහැ. එතකොට ඔහු සනසන ඔය වගේ කතා කියලා. ඒ නිසා අපි දැන් මේ අතීතය අමතක කරන්න ඕනේ. අපි දෙන්නම මෙතන ඉන්නේ. ඒ නිසා අපිට දැන් අතීතයෙන් ඇති වැඩ නැද ඔබ සතුටු වෙන්න ඔබට රස්සාවක් තියෙන ඔබට ඉස්සරහට රස්සාවේ ලැබෙන පඩියට අනුව ජීවත් වෙන්න පුළුවන් කියලා. එතකොට දැන් මේ ඇවිල්ලා තියෙන කවුද වැඩ පුරුදු වෙන්නේ? අයිතිකාර. ඉතින් ඔහු බලනවා ගිහිල්ලා තියෙනවා ගොඩාක් සේවක සේවිකාව ගාවට. නමුත් එහෙම හිතන පතන කෙනෙක් එහෙම උදව් කරන කෙනෙක් ඔහුට හම්බ වෙලා නැහැ. ඉතින් අය කියනවා මට නම් දැන් දුක් වෙන්න දෙයක් නැහැ. මම එහෙම ගෙදරක හිටියයි කියලා ලංකාවේ ඉදිරියට මුඩුක්කු නිවාසයක ඉන්නේ. ඉතින් මට රස්සාවක් තියෙනවා. මම දැන් ජීවිතය ගැන අලුතෙන් හිතන්න පුළුවන්. මම මේකට ආදරේ කරනවා. ඊට පස්සේ ඔහු එදා ගෙදර ගිහිල්ලා ඉවරල සමාගම අයිතිකාර මිනිස්සු හිතනවලු මම මෙයාට කොහොමද උදව් කරන්නේ? මට මෙච්චර මේ ආයතනයකට ආදරෙන් ඊළඟට අනිත් මිනිස්සු මේව සනසන්න උත්සාහ කරපු කෙනෙක් කවදාවත් හම්බ වෙලා නැහැ. අනිත් එක ඇයගේ ජීවිත කතාව සෑහෙන ඛේදජනකයි. නමුත් ඇයට ඒ පිළිබඳව නෙමෙයි ඕනකම තිබුණේ ආපු සේවකයව සතුටු කරන්න. ඒ කියන්නේ ඔහුට හොඳට රස්සාව ගැන කියා දීලා සතුටින් ඉන්න කියා දෙන්න. ඉතින් ඔහුට ඊළඟ දවසේ උදව් කරන්න ඕනුණත් ඒක ඇමරිකාවේ අර රියැලිටි වැඩසටහන. ඒ කියන්නේ ඒගොල්ලොත් ඒ කතා බහ කරලා ඒගොල්ලෝ යවන එක රහසිගතව පටිගත කරනවා. පටිගත කළා සතියකින් පස්සේ තමයි ඉදිරිපත් වෙන නිසා ඔහුට ඉවසන් ඉන්න උනා කියන සතියක් ඇයට උදව් කරන්න. සතියකට පස්සේ අයත් ඒ කියන්නේ ආයතන ප්‍රධානියත් ඒ මාධ්‍ය ආයතනයට ගෙන්නලා ඒක තියෙන ඔයගොල්ලෝ අන්තර්ජාලයට ගිහම බලා ගන්න පුළුවන්. මේ සාකච්ඡා කරන ඇය උදව් කරපු විදිය ඔක්කොම පෙන්නනවා. ඉතින් මේ අවස්ථාවේ සමාගමයිති කෙනා අඬලා කියනවා මට ඔබට ඊළඟ දවසේම උදව් කරන්න ඕන වුණා. ඔබට මට ඊළඟ දවසේම ගයක් අරන් දෙන්න ඕන වුණා. මොකද මම අනිත් ආයතන වලට ගියාම මට එහෙම දෙයක් හම්බ වුණේ නැහැ. ඒ නිසා ඔය එවෙලෙම ඇයට කියනවා මම ඔබට ඩොලර් ලක්ෂ 25 ඇමරිකන් ඩොලර් ලක්ෂ 25කුයි තව වාහනේ ආයතනයේ උසස් වීමක් ඒ ලබා දෙනවා කියලා. දැන් ඒක සාමාන්‍ය අද මේ කාලය තුල වෙච්ච කතාවක්. දැන් ඔතන තියෙන කතාවේ තියෙන වැදගත් දේ මොකද්ද? අය සිතන විදිය අය ආපු වෙලාවට සැලකුවේ නැත්තම් ඇයට හම්බ වෙන පඩිය ගැන හිතලා ඒ පඩියට විතරක් වැඩ කරා නම් ඇයට කවදාවත් ඒ දේ ලැබෙන්නේ නැහැ. ඒතර ඒක පැහැදිලිව මේ බුද්ධ වචනේ තියෙනවා මනෝපුබ්බංගමා ධම්මා මනෝසෙට්ටා මනෝ. තමන්ගේ ජීවිතේ ලස්සන වෙන්නේ. තමන්ගේ ජීවිතේ ලස්සන වෙන්නේ තමන් සිතන පතන විදිය අනුව. තමන්ගේ ජීවිතේ ශ්‍රේෂ්ඨ වෙන්නේ තමන් සිතන පතන විදිය අනුව. ඒක හොඳට තේරුම් ගන්න. තමන්ට එහෙම සිතන්න පතන්න තමයි බුදුහාමුදුරු දව් කරන්නේ. දැන් මේ ලෝකේ ආගම් තියෙනවා. අපිට මොනවා හරි වුණාම දෙවියන් වහන්සේවගේ කැමැත්ත කියලා බාර ගන්න කියනවා. නේද? බුදුදහමේ තියෙන කර්ම නියාමයක්. ඒක වරද්දලා තේරුම් අරගෙන අපිට කියනවා කර්මය කියලා බාර ගන්න කියලා. හැබැයි බුදුහාමුදුරුවෝ එහෙම කියලා නෑ. එහෙම කියලා නෑ. චුල්ලකම්ම විභංග සූත්‍රයේදී පැහැදිලිවම බුදුහාමුදුරුවෝ පෙන්නනවා ඔබ වෛර නොකර ඉන්නවනම් ඔබ ලස්සන වෙනවා. ඔබ දන් දෙනවා නම් ඔබට ලැබෙනවා. එතන විද්‍යාවක් පෙන්වන්නේ. බුදුහාමුදුරන්ට ඕනුනේ නැහැ කර්මයයි කියලා සියල්ල බාර ගන්න කියන්නේ. බුදුහාමුදුරුවෝ පෙන්නනවා ඔබේ කර්මයට අනුරූපව ඔබට ලබා ගන්න විදියට. ඔබේ සිත ශ්‍රේෂ්ඨත්වයට පත් කර ගන්න විදියට. ඔබ සැහැල්ලුවෙන් ජීවත් වෙන විදියට සිතන්නේ කොහොමද කියලා. සියල්ල කර්මයයි බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ නැහැ. සියල්ල කර්මය නෙවෙයි. අපි මේ කතා කරන හිතන සෑම චිත්ත වීතියකම තියෙන කර්මයට අදාළ නැති සිත්. ඒවට පුළුවන් ශ්‍රේෂ්ඨ ජීවිතයක් නිර්මාණය කරන්න. එතකොට මේ ශ්‍රේෂ්ඨ විදියට හිතුවොත් තමයි ඒ සිතුවිලි රටාව ඒ විදියට සකස් වෙන්නේ. ඒක බුදුහාමුදුරුවෝ පැහැදිලිව පෙන්නලා තියෙනවා. ඉතින් ඒක මම ගිය සතියේත් කිව්වා අපි කර්මය අපිට බැනුම් අහන එක කර්මය වුණාට අපි දුක් විඳින එක කර්මය නෙවෙයි. ඒ වගේම අපිට අවලස්සන දේවල් දකින්න ලැබෙන එක හෝ ලස්සන දේවල් දකින්න ලැබෙන එක කර්මය වුණාට අපි ඒකෙන් සතුටු වෙන එක හෝ දුක් විඳින එක අපේ කර්මය නෙවෙයි. ඉතින් ඒ නිසා අපිට පේනවා දැන් අපේ රටේ රස්සාවක් මට ලංකාවේ යාළුවෝ මගේ හම්බෙලා තියෙන රස්සාවල් කරන ඔවුන් බොහෝ දෙනෙක් එම ආයතනය පිළිබඳව තෘප්තිමත් නැහැ. ඔවුන්ට ඒ කියන්නේ ඔවුන්ට මුල මතක නැහැ. එකක් තමයි ශ්‍රේෂ්ඨ විදියට හිතන්න බෑ මුල අමතක වෙන මිනිස්සුන්ට. Taman හිටපු තැන මතක නැත්තම් ඔහුට ශ්‍රේෂ්ඨ විදියට හිතන්න බෑ. ඔහු හැමතිස්සෙම අයිතිවාසිකම් ඉල්ලනවා. හැබැයි ඔහු අයිතිවාසිකම් ඉල්ල දුක් විඳිනවා මිසක් Tamanට ලැබෙන දේෙන් සතුටු වෙන්න හිතලා සතුටු වෙලා සැප විඳින්නේ නැහැ. එතකොට බුදුහාමුදුරුවෝ පැහැදිලිවම පෙන්නනවා මේ ලෝකේ සතුටින් ඉන්නේ ලද දෙයින් සතුටු වෙන්න පුළුවන් කෙනාට විතරයි. මොකෙන් සතුටු වෙන්න පුළුවන් කෙනාටද?
තමන්ට කෝටියක් ලැබුණා ඒකෙන් සතුටු වෙනවා. තමන්ට රුපියල් 10ක් ලැබුණා නම් බුදුහාමුදුරුවෝ කියන්නේ කෝටියක් ලැබෙන කෙනා සතුටින් ඉන්නවයි කියලා. බුදුහාමුදුරුවෝ කියන්නේ තමන්ට ලැබෙන්නේ මොන ප්‍රමාණයද තමන් වැඩක් කරාට පස්සේ ඒකෙන් සතුටු වෙන්න පුළුවන් නම් ඔහු සතුටේ. ඔහු සතුටේ. ඒක කෝටියක්ද ඒක බිලියනයක්ද ඒක ට්‍රිලියනයක්ද කියන එක වැදගත් නැහැ. එතකොට ඒකත් සිත මුල් කරගෙන පවතින ශ්‍රේෂ්ඨත්වයක්. දැන් තමන්ට ලැබිච්ච දේ මදි කියලා හිතන්නේ මොකද්ද? සිතින්. තමන්ට ලැබිච්ච දේෙන් සතුටු වෙන්නේ මොකද්ද? සිතක් හා සිතුවිලි. එතකොට තමයි මනස ශ්‍රේෂ්ඨ වෙන්නේ. මොකක් නිසාද? සිත සිතුවිලි මුල් කරලා හිතන ක්‍රමය අනුව. මනසක් ශ්‍රේෂ්ඨත්වයට හෝ මනසක් ශ්‍රේෂ්ඨ නොවන්නේ තමන්ගේ පරාදීන සිතුවිලි රටාව නිසා. ඒක හොඳටම අපි තේරුම් ගන්න ඕන දෙයක්. දැන් ඔබ මේ දේවල් අහලා ඔබේ එහෙම කියන්නේ අපිට ඔක ඉංග්‍රීසියෙන් කියන්නේ නෙගටිව් තින්කින් කියලා. බුදුදහමේ එහෙම එකක් පෙන්වන්නේ නැහැ. බුදුදහමේ පෙන්වන්නේ මේ බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ ඔබ වැඩ කරන්න. උට්ටානමතෝ සතිමතෝ සුචිකම්මස්ස ඔබට දෙගෙනක් දෙන දෙවියෙක් කෙනෙක් නැහැ. ඔබ වැඩක් කරොත් ඔබ ගාවට දෙවියෝ එවි. ඔබ දරපලන්න යන්නේ. එතකොට රුක් දෙවියෝ උදව් කරා. ඔබ ගෙදර හිටියෝ රුක් දෙවියෙක් උදව් කරන්නේ නැහැ. එදා බුදුහාමුදුරුවෝගේ දර්ශනය කියන්නේ බුදුහාමුදුරුවෝ බලගත්ු කෙනෙක් ඇවිල්ලා අපිට උදව් කරනකම් බලන් ඉන්නවයි කියන එකට බුදුහාමුදුරුවෝ අනුබල දෙන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ පෙන්වන්න හදන්නේ මොකක්ද? ඔබ හොඳට සිතන්න, ඔබ උත්සාහවත් වෙන්න, ඔබ වීරය කරන්න. එතකොට ඔබේ මනස ශ්‍රේෂ්ඨත්වයටපත් වෙනවා. එතකොට බුදුහාමුදුරුවෝ පැහැදිලිව පෙන්නනවා මනසක් ශ්‍රේෂ්ඨත්වයටපත් වීමේදී. ඒකපත් වෙන්න ඕන යහපත් විදියට. ඒ කියන්නේ යහපත් විදියට කියන තමන්ගේම ප්‍රයෝජනය සඳහා විතරක් නෙවෙයි. දැන් අපි දන්නවා වසවිස වෙළඳාම් කරන කෙනෙක් එක විශාල වෙළඳාමක්. ඒ තුළ ඒ මනුස්සයට විශාල ධනයක් ඒ සමාගමට උපයා ගන්න පුළුවන්. ඕන්න හිතලා වසවිස නිෂ්පාදනය කළා. ඉතින් වසක් විසක් හදන්නත් හිතක් නේ මුල් වෙන්නේ. ඊට පස්සේ ඒව නිෂ්පාදනය කරලා ඒක තුළ ඌට ධනය මුදල් හම්බුණාට ඕකේ සිතුවිලි රටාව ශ්‍රේෂ්ඨ නැහැ. ඇයි ශ්‍රේෂ්ඨ නැහැ කියන්නේ? ඒකෙන් බොහෝ සත්වයන්ට බොහෝ දේවල් වලට අයහපතක් දාද අපි ලෝකයේ ගත්තොත් අපේ ලංකාවේ වකුගඩු රෝගයට එතනින් ගියාම පිළිකා වලට මේ ශරීරේ ගොඩාක් රෝගාබුද්ධ වලට වසවිස. ඒතර ඒ සමාගම් කොච්චර උඩ දාගෙන ඒව විකුණනත් ඒකෙන් මිනිස්සෙක් ශ්‍රේෂ්ඨත්වයටපත් වෙලා ඔහුවත් තව කෙනෙක්ටවත් යහපතක් සිද්ධ වෙලා නැහැ. ඔවුන්ටත් හිතෙනවනේ අපි මේව හදලා දීලා තමයි මේ මිනිස්සු මෙච්චර දුක් විඳින්නේ කියලා විද්‍යාත්මක ඔප්පු කරලා පෙන්නුවාට පස්සේ ඔය පුටුවේ රෙද්දයින් කළා ඔගේ වාඩි වෙයි. ඔගේ වාඩි වෙයි. අපුතා ඔගේ වාඩි. ඔක අයින් කරේද කියලා අයින් කළා වාඩි වෙන්න. අයත්. හරි. ඉතින් ඒ නිසා ඒ විදිහේ ඒක තමයි බුදුදහම පෙන්වන අධාර්මික වෙළඳාම් වලට යන්න එපා කියලා. මොකද ඒ තුල මනස ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්නේ නැහැ. අපි කියමු මනුස්ස වෙළඳාම තුල වහල් වෙළඳාම, සත්ත්ව වෙළඳාම, සත්ත්ව හිංසනේ. ඒ වගේ කොතෙක් වෙළඳාම් කරත් ඒ තුල මොකද වෙන්නේ? තව බොහෝ සත්තුන්ට අයහපතක්. එතකොට මනසක් ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්නේ තමන්ටත් අනුන්ටත් අයහපතක් නොවන විදියට සිතනකොට. මොකද්ද? තමන්ටත් දාර කාන්තාව හිතන විදියෙන් තමන්ට අයහපතක් වෙන්නේ නැහනේ. තමන් වැඩ කරන්න ආපු තැනට බොහොම ආදරෙන් කරුණාවෙන් යාගේ ජීවිත ගැටලුවට විසඳුමක් දෙන එක. තමන්ට ඒ රැකියාව හොඳට කියා දෙන එක. ඒ තුල ඒ රස්සාව හොඳට කරන්න කියා දෙන ඒ සිතන විදිය තුල තමන්ට අයහපතක් නැහැ. තමන්ට ලොකු සැනසීමක් තියෙන්නේ. ඒ හිතට ඒ වෙලාව උදව්වක් කරා කියලා. ඒ තමන්ට ලැබෙන 아무තු ලාභයක්වත් නැහැ. ඒ තුල කිසිම ලාභයක් ගයක් ලබා ගන්න බලාගෙන කියා දෙන එක නෙවෙයි. ඒක තමයි එයාගේ අවංකත්වය. හදවත. එතකොට ඒ තුල තමන්ට දේවල් ලැබෙන්න පුළුවන්. ඒක තමයි ස්වභාව දහමේ රිද්මය. බුදුහාමුදුරුවෝ ඒක පෙන්නනවා මේකේ අන්තිම ගාථාවලින්. මොකක්ද? මේ ස්වභාව දහමේ රිද්මය තමයි තමන් ශ්‍රේෂ්ඨ විදියට හිතනවා නම් මොකද වෙන්නේ? ස්වභාව දහම හැම විටම ඔහුට උපකාර කරන්න බලාගෙන ඉන්නවා. හැබැයි ස්වභාව දහම කපටින්ට උපකාර කරන්නේ නැහැ. මොකද කපටි කියන්නේ? උපකාර බලන්න බොරුවට හිතුවත් ස්වභාව දහමට දැනෙනවා. මොකද මේ විශ්වයට දැනෙනවා. මොහු මේක උපකාර ලබන්න බලාගෙන ඉන්න එකක් මිසක් මොහුගේ ඇත්තම ස්වභාවය මේක එක දෙක විශ්වය අනු ඔබේ හිතයි. හිත විසින්නේ විශ්වය නිර්මාණය කරලා තියෙන්නේ. එහෙනම් මුළු විශ්වය කියන සමාන වචනේ ගන්න පුළුවන් හිතට. ඔබ කාට බොරු කරත් ඔබේ හිතට බොරු කරන්න බෑ. ඒක පැහැදිලි. එතකොට ඔබ විශ්වයට බොරු කරනවා කියන්නේ ඔබ ඔබේ හිත රවට්ටා ගැනීමයි. මොකද මේ හිතේ තියෙන මහා පුදුම බලයක්. ඒක මේක ස්වභාවිකවම නම් ඒක නැචරල් නම් ඒක ඇත්තටම යහපත් නම් ස්වභාව දහම එයාගේ ඒ තියෙන හිතන ක්‍රමයට ඒ තියෙන හැදෙන කර්ම ස්වභාවයට එයාට ඒ පරිසරය නිර්මාණය වෙනවා ළඟින් හෝ ටික වෙලාවකින් එකපාරට නිර්මාණය නොවෙන්න පුළුවන් ටික දවසකින් ඒ ප්‍රතිඵලය ලැබෙනවා අවශ්‍ය වෙන්නේ කිසිම දෙයක් බලාපොරොත්තු නොවි මොකද වෙන්නේ සැබවින්ම අවංකවම හිත පිරිසුදුව ජීවත් වීමයි ඒ තමයි මේ කියන්නේ මනෝසෙට්ටා මේ මනසක් ශ්‍රේෂ්ඨ වෙන්නේ එහෙමයි ඒක හුදු බලාපොරොත්තුවක් දාගෙන ඒ බලාපොරොත්තුවට අනුව නම් මේ තමන් හොඳට ජීවත් වෙන එක වෙස්මුහුණක් මිසක් ඒක සත්‍ය නෙවෙයි
දැන් අපි ගත්තොත් මිනිස්සු වෙස් මුහුණු දාගෙන ඉන්නේ. මිනිස්සුගේ ඇත්තම ස්වභාවයක නෙවෙයි. මිනිස්සු මේ හොඳට ඉන්න හදන්නේ සමාජයෙන් මොකක් හරි ලබා ගන්න. මිනිස්සු මේ හොඳට අම්මට තාත්තට සලක ගන්න හදන්නේ සමාජයෙන් අවමාන ලබන්න තියෙන බය නිසා. එතන තියෙන බලාපොරොත්තුවක් හා බයක් නිසා හොඳ වගේ පෙන්නලා. නමුත් සැබවින්ම මනස හොඳ නෑ. ඇත්තටම ඔබ යම කෙනෙක්ට උදව් කරන්න ඕන. යම බලාගෙන නෙවෙයි. ඔබේ මනසේ ශ්‍රේෂ්ඨ සිතුවිලි හිතන්න ඕන. ඔබට දෙයක් ලබා ගන්න නෙවෙයි. ඒ ලැබෙනව නම් ලැබේ නැත්තම් නැති ඔබේ නියම අවංකත්වය එහෙම විය යුතුයි. නමුත් ඇත්තටම සුදු අඳලා ලස්සන ගෝල් කණ්ණාඩි දාලා ඇත්තටම දන් දෙන්න හිතුවට මිනිස්සු මොකද යම් බලාපොරොත්තුවක් හිතේ තියාගන්නවා. බලාපොරොත්තුවක් තියාගෙන කරන වැඩක් ශ්‍රේෂ්ඨ නැහැ. බලාපොරොත්තුවක් තියාගෙන කරන උදව්වක් ශ්‍රේෂ්ඨ නැහැ. ශ්‍රේෂ්ඨ වෙන්නේ නැහැ නේ බුදුහාමුදුරුවෝ පෙන්වන එක කුසල සිතක් වශයෙන් උත් දුර්වලයි. එතකොට යමක් තමයි ඒක තණ්හාව ගෑවිලා තියෙන්නේ. මොකක් ගෑවිලා තියෙන්නේ? ඒ උදව්වේ ආසාව ගෑවිලා තියෙන්නේ. Tamante ඒක කරලා ඒක බිස්නස් එකක්. ඒක ඇත්තටම උදව්වක් නෙවෙයි ඒක බිස්නස් එකක්. අපි කාට හරි උදව්වක් කරනවා පස්සේ අපිට උදව්වක් කිරීමේ බලාපොරොත්තු වෙයි. උදව්වක් ලබා ගැනීමේ බලාපොරොත්තු වෙයි. එතකොට එතන තමයි උදව්වක් කරනවා වගේ තමයි පෙනුනට ඒ තමයි රවට්ටා ගැනීම. එතන තියෙන බිස්නස් එක. බිස්නස් කරනකොට මොකද වෙන්නේ? අද ණයට දෙනවා පස්සේ මුදල් නෝ. එතකොට එහෙම සිතන ක්‍රමය ඒ ක්‍රමය බිස්නස් තියරියක් මිස ඒක මේ සිතීමත්වයේ ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන දෙයක් නෙවෙයි. ඒ හිතක් ශ්‍රේෂ්ඨත්වයට පත් කරගන්න Tamante එහෙම දුර්වලකම් තියෙනවා නම් තියෙනවයි කියලා තවත් තේරුම් ගන්න ඕන. යමක් දෙනවා නම් අර ජේසුස් වහන්සේ කියන දකුණු අතින් දෙනකොට වම් අතට දැනෙන්න තියන්න එපා. ඒ එහෙම කතාවක්. බුදුහාමුදුරුවෝ ඒක පැහැදිලිව අභිධර්මයේ සූත්‍රවල විවිධ දේශනාවල පෙන්වලා තියෙනවා. ඔබ දෙන්න. ඒ දෙන කෙනාගේ යහපත සලකලා. ඒක ප්‍රණීත ලෙස දෙන්න. ඔහුට ඒක හොඳට වළඳන්න පුළුවන් නිසා. එතකොට ඔබ අවංකව නම් එහෙම කරන්නේ ඔබට බුදුහාමුදුරුවෝ කියන කප්පානි සත සාස්සානි සංගේ දෙන්නා නස්සති. කල්ප ගානක් එකේ විපාක දෙද අපි දන්නවා සීවලි මහරහතන් වහන්සේගේ ජීවිතේ. උන්වහන්සේ දාණය දෙන්නේ මේ ප්‍රණීත දානයක් නෙවෙයිනේ. ඒක අග්‍රම විපාක ලැබෙන දානයේ වශයෙන් අට කතාව විස්තර කරලා තියෙන්නේ. එක දවසක් කැම කනකොට එක ජීවිතයක ආහාර ඔක්කොම කාලේ ඉන්නකොට මේ දරුවා බැලලියක් බඩගින්නේ ඇවිල්ලා කියන්නේ මොකද කියන්නේ බල්ලගේ ගෑනු සතා කවුද? බැලලිනේ. බැලලිය මොකද වෙන්නේ? මුඩ මේ බැලලිය කාලා නැහැ. කාලා නැති උනාට මේ දරු ගැබා. ඉතින් දැන් මෙයාට කන්න දෙන්න දෙයක් නැහැ. ඌරට ඇඟිලි දෙක දාලා වමනේ දෙන්නේ පස්සේ දාන්නේ ආනිසංස බලාගෙන නෙමෙයිනේ. නමුත් ස්වභාව දහම හදලා තියෙනවා ආනිසංස මොකද කොහේ ගියත් කිහිරි වනේ ගියත් කැම නැති වෙන්නේ නැහැ. දෙවියෝ කැම දුන්නේ නැහැ කියලා කියන්නේ. දෙවියෝ නෙවෙයි කැම දීලා තියෙන්නේ මොකද? ශ්‍රේෂ්ඨත් විදියට හිතපු හිතක් ඒ උදව් කරගෙන අනිත් අයට කැම හම්බ වෙන්න එපා. එහෙම හම්බ වෙන්නේ. දැන් අපි ගත්තොත් ලෝසක මහ රහතන් වහන්සේගේ ජීවිතය. ලෝසක මහ රහතන් වහන්සේගේ ජීවිතේ පැහැදිලිවම පෙන්වන මේ ස්වභාවය. මොකද්ද? එක්තරා ජීවිතයකදී තමන් ඉන්න ආරාමයට ස්වාමීන් වහන්සේ නමක් එනවා. එතකොට මේ වෙලාවේ වටිනා දායක පවුලක් ඇවිල්ලා දානට ආරාධනා කළේ හාමුදුරුවෝ දැකලා කියන මෙයාවත් එක්කගෙන එන්න කියලා. උන්වහන්සේ කියන මෙයා ගියොත් මෙයාට පහදීවි. එතකොට මට තියෙන මේ ලාභේ නැති වෙලා යාවි. ඒ නිසා මම මෙයා එක්කගෙන යන්නේ. තනියෙන් ගිහිල්ලා කියන ගියපු ගමන් අහන කොහර හාමුදුරුවෝ. කොහර ස්වාමීන් වහන්සේ. කියනවා මොකක්ද? එයා ඊයේ ඉඳලා පයින් ඇවිල්ලා මහන්සියනේ. මං ඉතින් කරදර කරා අනේ කියන්න ගියේ නැහැ. ඊට පස්සේ කියනවා ඔබ වහන්සේ අද බණ කියන්න එපා ඉක්මනට දානේ වළඳලා අපි බත් මුලකුයි පළතුරු ටිකකුයි දෙන්න ගිහිලා දෙන්න උන්වහන්සේට වළඳන්න. ඊට පස්සේ දැන් බැඳලා ඒ ඔක්කොම කරලා දෙනවා. මගේ එන ගමන් හිතනවා මොකද්ද? මම මේක දුන්නොත් මේ ප්‍රණීතේව කාලෙ උන්වහන්සේ ඉක්මනට මේ ආරාමේ වඩින එකන්නේ. දෙන්දෝ නොදෙන්දෝ දෙන්නේ නැහැ කියලා ගිරි ගොඩක් දකින්නකොට මොකද වෙන්නේ? ඒ ගින්දරට විසිකරන. දැන් බලන්න ඒක හිතෙන්නේ මොකකටද? හිත ශ්‍රේෂ්ඨයිද? නෑ. ඒ ශ්‍රේෂ්ඨ නෑ. බලන්න විශ්වයාට නිර්මාණය කරපු ජීවිත ලැබෙන කිසිම ජීවිතයක කෑම කවුරුත් නැති කරේ නෑ. කවුද නැති කරගත්තේ? අශිෂ්ට විදියට හිතපු සිතුවිලි ටිකක් තමයි තමන්ගේ ලස්සන ජීවිතේ නැති කරේ. එතකොට මේ අපේ ජීවිතයේදී අපිට ලැබීම හෝ නොලැබීම අපිට හොඳ හෝ නරක අහන්න ලැබෙන්නේ මේ වෙන කෙනෙක් නිසා අපේම සිතක් මුල් වෙලා මේ සාංශාරික ගමනේදී අපි මේ කයින් වෙනස් වුණාට එකම චිත්ත රටාවක් නෙමෙයි යන්නේ. හිතක් ඇති වෙනවා ඊළඟට ඒ ප්‍රත්‍ය ලැබමින් තව හිතක් උපදිනවා. හිතක් නැති වෙනවා ප්‍රත්‍ය ලැබමින් තව හිතක් කයවල් බොඩි වෙනස් වුණාට එකම එන්ජිම. ඒක පොඩි රෙපයාස් විතරයි තියෙන්නේ. ඒ නිසා ඒක තමයි බුදුහාමුදුරුවෝ පෙන්නේ ලාලුදා එදත් ඒ වගේ ලාලුදා එදා
මේ කෑම කවන බොඩි එක වෙනස්. නමුත් චිත්ත රටාව වෙනස නැහැ. අන්න ඒක තියෙන්නේ. ඒතර මේ ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන විදිය. ඒක ඔහු පුරුදු කර ගන්න ඕනේ. ඒක ලේසි නෑ. බොහෝ කාලයක් තිස්සේ අසිෂ්ඨ සම්පන්න විදියට කල්පනා කරපු හිතකට එකපාරට මේ කියන විදියට හිතන්න බෑ. හැබැයි උත්සාහ කරොත් බැරි. උට්ටානමතෝ සතිමතෝ සුචිකම්මස්ස උත්සාහවන්තයට කරන්න බැරි දෙයක් නෙවෙයි. ඒක කරගන්න නම් පළමුව Taman තේරුම් ගන්න ඕන Tamanගේ හිත ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන විදියට හිතන රටාව සකස් වෙලාද අසිෂ්ඨත්වයට පත් වෙන විදියට හිතන රටාව සකස් වෙලාද කියලා. ඒතකොට තවත් මේ හිතේ සාංශාරික පුරුද්ද ඊළාට මේ හිත මුල් වෙලා හිතන විදිය ගැන බුදුන් වහන්සේ පැහැදිලි කරා තවත් තැනකදී. ඒක චුල්ලසෙට්ටි ජාතකේ. ඒකෙදිත් අපිට මේක ලස්සනට බලා ගන්න පුළුවන් මේ හිතේ මේ ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන විදිය, සිත කඩාගෙන වැටෙන විදිය, අතීතයේ හිටපු විදිය, දැන් හිතන විදිය. දැන් ඒක එක්තරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ කියන්නේ ඒකේ අතීත කතාව ඉස්සෙල්ලා කියන්නම්කෝ. අතීත කතාව මෙහෙමයි. එක්තරා සිටු කුලයක් තිබුණා. ඒ සිටු කුලයේ හිටපු ඒ සිටු දියණිය අර පටාචාරා වගේම ගෙදරින් 16ත් එක ඒ කියන්නේ එපයා එකක් පටන් ගත්තා. පටන් අරගෙන ගෙදරින් කැමති උනේ නෑ පැනලා ගියා. එතකොට මොකද උනේ? පැනලා ගිහිල්ලා ඉන්නකොට දරුවෙක් ලැබෙන්න ආවා. දරුවෙක් හම්බ වෙනකොට මහත්තයට කිව්වා අපිට දැන් අගහිකකම් වැඩිනේ. මුලින් ලව් කරාට පස්සේ ඕවා මතක නෑ. දැන් අපි අපේ තාත්තලාට ධනෙ තියෙන යන් මහත්තයා කිව්වා ගියොත් මාව මරන්කයි. මට නම් ඉතින් මේ ගෑණි ඇහුවේම නෑ. ඉතින් දැන් පොසත් පවුලකින් ආවට පස්සේ දුප්පත් එකෙක් කියන එක කොහොමද අහන්නේ? ඊට පස්සේ මොකෝ වෙන්නේ? මෙයා මොකද කරේ? අර දැන් මට නම් මේ දරුවා මෙහෙම අඩු පහසුකම් වල හදන්න බෑ කියලා දරු ගැබත් තියාගෙන යන්න පිටත් වුණා. යන්න පිටත් වෙනකොට දැන් මහත්තයාත් ගෙදරින් කිව්වා යන්න එපායි කියලා මහත්තයා වැඩට ගියපු වෙලාවේ ගිහිල්ලා ගෙදර ආවිල්ලා බලනකොට උන්ද නැහැ. ඊට පස්සේ මොකද ගමේ මිනිස්සුන්ගෙන් අහගෙන යනකොට පාර දිගේ යනෝ නෙමෙයි දැන් බබා හම්බ වෙන අමාරු වෙලා. ඇම්බියුලන්ස් නැහැනේ. පාරයිනෙම දරුවා හම්බ වෙනවා. හම්බුණාට පස්සේ කියනවා දැන් දරුවා හම්බු ගෙන්නේ ගෙදර ගියේ දැන් හම්බ වුණානේ. එහෙනම් දැන් අපි කොහේ යන්නේ? අපි ආයිත් අපේ ගෙදර යන්න. නිකන් නෝන්ඩි වෙන්න ඕනේ නැහැ ගිහිල්ලා. කියලා මොකද වෙන්නේ? දැන් ඒ පාරේ යන ගමන් ඒ දරුවට නමක් තියෙනවා. මොකද්ද? පාරේදී හම්බුනේ පන්තක. නම් මොකද්ද? පාලියෙන් පාරට කියන්නේ පන්තක. පාරේදී හම්බු වෙච්ච නිසා මොකක්ද? පන්තක කියලා නමක් තිබ්බා. දැන් කාලයක් ගියා. කාලයක් ගිහේ දරුවා ලොකු වෙලා ඇති දැඩි වෙනකොට තවත් දරු ගැබක් හටගත්තා. අන්න අයික් කොඳුරන්න ගත්තා. මට මේ දරුවා නම් බෑ මේ මල වලාමේ හදන්න. යන් අපේ තාත්තලා ගාවට. ඊළඟට මොකද කරේ? ඒ මිනිස්සුකෝ බෑ. අපි දැන් මේ දරුවා හදාගත්තා වගේ හදාගෙන ජීවත් වෙමු. ඒත් මිනිස්සේ වැඩට යන වෙලාවක දවසක් දරු ගැබ මෝරලා තිබුණේ අර මහ කොල්ලත් අරගෙන ගියා. උඹට බැරි නම් නිකා ඉඳපන් කියලා. යනකොට ආයිත් මහත්තයා ඇවිල්ලා හොයාගෙන යනකොට ආයිත් මගදී අමාරු වෙනවා. දෙවෙනි දරුවාත් හම්බ වෙන්නේ කොහෙද? පාරේ. ඒකත් හිතෙමනේ මුල් වෙන්නේ පාරේ හම්බ වෙන්නේ නැහැ නැත්නම් ගෙදර හම්බ වෙනවනේ. ඉතින් මොකද වෙන්නේ? දැන් යාටත් දෙන්න එනකොට නමක් තියන්නේ ඔය පාරකුවා ලොකු එකාට තියමු මහා පන්තක පොඩි එකාට තියමු චූල පන්තක. දෙන්නම පාරේ දිනේ හම්බුනේ. දැන් දෙන්න අතිදැඩි කරගෙන ඉන්නකොට දැන් මේ අම්මට ආවට ලව් කරලා දැන් මොකද වෙන්නේ? අර ගෙදරටම යනවා. දැන් මේ දරුවෝ සෙල්ලම් කරන්න ගියාම අනිත් ළමයි අහනවා නෑ දෑවෝ ඉන්නවද? ඉතින් ඒගොල්ලොන්ට නෑ දෑවෝ නෑ වෙන ගම. ගෙදර ආවිලා අම්මට කියනවා කො අපේ නෑ දෑවෝ කො සීයා යාච්චි. ඉතින් කියනවා ඔගොල්ලෝගේ සීයා යාච්චි එසේ මෙසේ අය බරණැස් නුවර සිටුතුමා තමයි ඔගොල්ලෝගේ සීයා. ආච්චිත් බරණැස් නුවර සිටු දුවේනියා. ඔගොල්ලෝ මේ එසේ මෙසේ දරුවෝ නෙවෙයි. ඉතින් අපි එහෙ යන්කො මොකට මේ එක වේලා කාගෙන ඉන්නේ. ඉතින් දරුවන්ටත් ඕනුණා තමන්ගේ නෑදෑයව බලා ගන්න. ඉතින් දැන් මොකද කරේ? ඊට පස්සේ තාත්තට දැන් කොච්චර කරත් එයා කැමති නෑ සෙකන්ඩ් වෙන්න. අන්තිමට මේ අවටලි කරන නිසා කිව්වා දැන් ඔහෙ මරන්නේ නෑ ගියාට අපේ පවුල් වල අය. දැන් මේ දරුවෝ දෙන්නෙකුත් ඉන්නෝනේ මේ ලස්සන යා. ගියා ඊට පස්සේ යනකොට මොකද වෙන්නේ? පණිවිඩයක් ඇව්වා ගේට්ටුව ගාවේදී වැඩකාරියෙක් ගැතේ සිටු දියණිය ඇවිල්ලායි කියලා කියන්නේ. අම්මයි තාත්තලා පණිවිඩය ඇව්වා අම්මයි තාත්තා ඇව්වා අපිට සංසාරේ ඕන තරම් දරුවෝ හම්බ වෙලා තිනවා. ඕන තරම් නැති වෙලා තිනවා. උඹ වගේ දුවේකයි පේන්නවක්ක එන්නේ පපලයන් ආව තැනටම ඵලයන් කියලා පණිවිඩයක් කිව්වා. ඊට පස්සේ මේ පණිවිඩය එව්ව උඹට ඕන නම් ওই දරුවෝ දෙන්න මෙහෙ දීලා ඵලයන් අපි හොඳට හදාගන්න. උඹ වගේ දුවෙන්නයි බාරගන්නේ. දැන් මෙයා දෙපාර අම්මා කල්පනා කර අපේ අම්මයි තාත්තයිනේ.
දරුවෝ දෙන්න දීලක මුන්ටත් යහමග යාවි නැත්නම් අපිට මේ ඉන්න වගේ මේ විදියට තමයි ජීවත් වෙන්නේ කියලා. එහෙනම් දරුවෝ දෙන්න එක්ක යන්න කිව්වා. බාරගත්තේ නැහැ. ඉතින් සිටුපවුල මේ බුදුහාමුදුරන්ට බොහොම ලැබි. නිකන් බුදුහාමුදුරන් නිතරම ඇසුරු කරනවා. දැන් ළමයි දෙන්නට ඒ කාලේ විදියට උගන්වන ගම මේ බුදුහාමුදුර ගාවට එක්කගෙන යනවා. ඒ සංඝයා ඇසුරු කරන්න ලැබෙනවා. ඒ ඇසුරු කරන්න ලැබෙනකොට අර ලොකු පුතාට අදහසක් ආවා. මොකද්ද මේ සංසාර ගමන මෙහෙම බොහොම භයානකයි. මේ වගේ රහතන් වහන්සේලා ඇසුරු කරන්න ලැබිච්ච වෙලාවක්. මේක මග හැර ගන්න හොඳ නැහැ. මේ සිටුපවුලේ තියෙන මේ ධනිය දැකලා දැන් ඕ මම කාලයක් භුක්ති විඳා කියලා 100ට ආච්චිටයි කියන මම කැමති මහාන වෙන්න යන්න. මහාන වෙන්න යන්න කැමතියි කියලා කිව්වා. ඉතින් බුදුහාමුදුරුවෝ ඇහුවා බාරකාරය 100 ආච්චිට එහෙනම් කමක් නැහැ කියලා පැවිදි කරා. පැවිදි කළා ටික කාලයක් යනකොට අවුරුදු 20 වයසේදී මහා පන්තක හාමුදුරුවෝ උපසම්පදා වෙනවා. උපසම්පදා වෙලා කාලයක් ඇද්දි රහත් වෙනවා. නම මහා පන්තක මහ රහතන් වහන්සේ. ඊට පස්සේ ටික කාලයක් යනකොට හිතුණා මහා පන්තක හාමුදුරුවන්ට මේ මල්ලිත් දැන් මේ යන විදියට කියලා ওই ධනයට ආස වෙනවට වඩා හොඳයි. මොකක්ද? මේ ඇවිල්ලා මේ ජීවිතයෙන් මේ සතුට හොයාගන්න එක. ආධ්‍යාත්මය හොයාගන්න එක. කියලා මල්ලිටක්ව මල්ලි දැන් අපි ඕක කෑබුවනේ සියාච්චි හම්බ කරපුවා. ඔයි ඇති. මේ ඇවිල්ලා ශ්‍රමණ ගුණ ධර්ම පුරපන්. මේකේ තියලා තියෙන හොඳ ඒ කියන්නේ අපේ බාධා පුල් පන්න එකක්. ඔයි තුල ඒ ස්වභාවය නෑ. මම මේ විමුක්තිය රස විඳිනවා. උඹත් විඳින්න වරෙන් කියලා කිව්වා. ඉතින් මල්ලිත් එකපයින්ම කැමති වුණා. මොකද්ද? ඔහොම පන්න එකක් ඕකේ තියෙනවනම් මම මේ සියාච්චි ගාව අයිල්ලව කකා ඉන්නේ නෑ. මමත් කැමති අයියා ගාව පැවිදි වෙන්න. ඉතින් මහා පන්තක හාමුදුරුවෝ පැවිදි කරගත්තා. පැවිදි කරලා බැලුවා එක ගාතාවක් දුන්න පාඩම් කරා. දන්නෝනේ කතාව හැමෝම. ওই කතාවනේ ওই ටිකනේ අහලා තිබුණේ නැත්තේ. ඒක ඉතිහාසෙම තමයි. දැන් මේ බලන්න මේ දැන් අම්මා හිතපු විදියට අම්මා ගිහිලා ජීවත් වෙනවා පැල්පතක. දරුවෝ හිතපු විදියට දරුවෝ ජීවත් වෙනවා බුදුහාමුදුරුවෝ සමග. ඒවා ඔක්කොම හිත තමයි ඉතින්. ඉතින් මේ ඊට පස්සේ බැලුවා මාස 4ක්ම බැලුවා පාඩමක් හිටින්නේ නැහැ. ඉතින් ජීවක වේද මහත්තයා විශාල දානයක් සංවිධානය කරා 500ක් නමකට. ඒ 500 නමකට මහා පන්තක හාමුදුරුවෝ දානේ බාරගත්තා. බාරගෙන ඉවර වෙලා යනකොට කිව්වා 500ක් ඕනේ නැහැ. එකෙක් ඉන්නවා ගාථා පාඩම් හිටින්න නැති. ඌ තියලා 499 එක්කන් එන්නේ ඌට කිව්වම ගෙදර ඵලයක්. උඹ සියාච්චි ගාවට ගිහිල්ලා නැලවියා. උඹට මේ මහානකම හරියන්නේ නැහැ කියලා. ඊට පස්සේ 499ම දානෙට වැඩියා. ජීවක වේද මහත්තයා බුදුහාමුදුරු ළඟින්ම ඇසුරු කරගෙන බුදුහාමුදුරන්ට දානෙට ආරාධනා කරලා දුන්නා. බුදුහාමුදුරු වැඩලා නැහැ. අර අය වඩිනවා. බුදුහාමුදුරුවෝ එදා හම්බ වෙන ගේ කවුද? චුල්ලපන්තක. චුල්ලපන්තක අනාඩා ගේට්ටුව පැත්තේ සිටුමැදුර පැත්තට යනවා. බුදුහාමුදුරුවෝ කතා කරලා ඇහුවා අතින් අල්ලලා. මොකෝ මේ අඬ යන්නේ? මොකද චුල්ලපන්තක හාමුදුරුවෝ කවදා බුදුන් දැකලා නෑ භෞතික ශරීරය දැකලා නෑ. කිව්වා මමත් මේ අපේ අයියා වගේ බොහොම සතුටින් ඉන්නවා කිව්වා. මම ඒකට බොහොම කැමති දෙලා පැවිදි වෙනවා. බොහොම ආසාවෙන් පැවිදුනේ. අයියම දැන් කිව්වා ගෙදර යන්නේ කියලා. මට ගාත පාඩම් හිටින්නේ නෑනේ. මට මොකක් හිටින්නේ නැද්ද? ගාත පාඩම් හිටින්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දැක්ක මෙයා ඉස්සරහින් ඉඳලා හොඳට හිතලා හිත ශ්‍රේෂ්ඨත්වයට පත් වෙච්ච කෙනෙක්. මේ අකුසලයකින් එයාගේම හිතපු යම්කිසි දුර්වලතාවයකින් ඒක වැහිලා. බුදුරජාණන් වහන්සේ රෙදි කෑල්ලක් දීලා කිව්වා ඕක අයියාගේ සාසනයක් නෙමෙයි මේක හැදුවේ මම. අයියට ඕන විදියට යවන්නේ අයියට ඕන විදියට ගෙන්න ගන්නයි කරන්න පුළුවන් කම නෑ. මමට මේ ගමනක් යන්න තියෙනවා. ඔබ වහන්සේ ඔය අය ගිහිලා ආරාමේ ඔබ වහන්සේ කුටියටම ගිහිල්ලා ඔබ වහන්සේ මේක අතක ගා ඉන්න අයියා ඇවිල්ලා හොක් කියන්න බුදුහාමුදුරුවෝ තමයි මේක කියලා ගියේ. දැන් මෙයාට හරි සතුටුයි. මොකද්ද සතුට? බුදුහාමුදුරුවෝමයි කියලා ගියේ ගාථා පාඩම් කරන්න දෙයක් නැහැ. මේ රෙදි කෑල්ලක් පිහදම්මම හොඳටම ඇති. දැන් මෙයාට මොකද වෙන්නේ? වෙර දාලා රෙදි කෑල්ල පිහදනවා. දැන් ඊට වඩා දෙයක් තියෙනවද? කවුද? දැන් ඔබ කවදාවත් භාවනා කරන්න බැරි කෙනෙක් රෙදි කෑල්ලක් පිහදාලා තියෙනවද? ඒ ඔබලා කතා විතර නමුත් මම ඕක පිහදාලා තියෙනවා. කලක් මම බැලුවා රෙදි කෑල්ලක් පිහදාලා සුදු පාට මොකද වෙන්නේ? හරි ෂෝක් එකකට හිත තැම්පත් වෙනවා. ඔබ කවදාවත් එහෙම කළා තියෙනවද? නෑ. ඔබට ඒවා කතන්දර විතර. නමුත් ඒවා විශාල මනෝවිද්‍යාත්මක දේවල් බුදුහාමුදුරුවෝ දීපේ කමටහන්. කළා බලන්න රෙදි කෑල්ලක් අරගෙන සිත තැම්පත් වෙන්නේ නැති කෙනෙක් පිහදාලා බලන්න. හැබැයි මේකෙන් තැම්පත් වෙයි කියලා හිතුවම මොකද වෙන්නේ? වෙන්නේ නැහැ. රෙදි කෑල්ල නිකන් පිහදාන එච්චරයි. ඉතින් දැන් බුදුහාමුදුරුවෝ ගියා දානෙට
එර්දියෙන් වැඩියා එකපාරට ගේ ගාවින් මතුවෙලා දායන්ට ආව ජීවක වේදතුමා දැන් දාන්නේ ලෑස්ති බුදුහාමුදුරුවෝ ජීවකේද මහත්තයට කතා කරලා කිව්වා ජීවක තව නමක් ඉන්නවා ආරාමේ තව නමක් ඉන්නවා ආරාමේ ගිහිල්ලා එක්කන් එන්න යනකොට 500ක් විතර ඉන්න හැමතැනම අතු ගන්නවා මිදුලේ ඊළඟට ඉරි අඳිනවා බෝමලුව අමදිනවා ජීවකේද මහත්තයා දූවලා ඇවිල්ලාකෝ මොකද එක නමක් නෙවෙයි මට හිතන්නේ 500,000ක් ඉන්නවා. එක නමක් කොහෙන්ද එතන? බුදුහාමුදුරුවෝ කිව්වා එතන ඉන්නේ එක නමයි. ඔබ ගිහිල්ලා ඉන්න කෙනෙක්ගෙන් සිවුරෙන් අල්ලන්න. අල්ලලා අහන ඔබද චුල්ලපන්තක. දැන් ගියා. ගිහිල්ලා ගමන් දැලුවා 500ක් විතර එනවා. ඔබද චුල්ලපන්තක කියනකොට අතුරුදහන්. ඔබද චුල්ලපන්තකට කියනකොටද අතුරුදහන් වෙනවා. එයා අතින් තව කෙනෙක් අල්ලපු ගමන් මනෝමය ශරීරය විනාශ වෙනවා. දැන් ඔබට මම තව දෙයක් කියනවා මේ කතාව මට අයිත් මතක් කරන්න කියන්න. දැන් මේ ලෝකෙ මේ සිස්ටම් එකට ආසන්න වෙලා තියෙනවා. මොකද මේ සිස්ටම් එක දැන් හොයාගෙන තියෙනවා ආසන්න වෙන්න. ඒ කියන්නේ දැන් පුළුවන් මේ අවකාශයේ තව කෙනෙකුගේ රූපයක් මවන්න. ඒක හොයාගෙන තියෙන්නේ වලස් මුල්ලේ ඉපදිලා ගාල් ඉස්කෝලේ ගිහිල්ලා ඇමරිකාවේ වැඩ කරන විද්‍යාඥයෙක්. එතකොට මොකද වෙන්නේ? ඔහු තමයි ඒක හොයාගෙන තියෙන මේ ටෙක්නික් එක. තාම එක කරනවා තව එක වැඩි දියුණු කරනවා. අනාගතේ දැන් ඔබ කෝල් කරනකොට පින්තූරේ වැටෙනවනේ. නේ? පෝජ් ජෙනරේෂන් කියලා පෝජි දිනුන ඉක්මනට වැටෙනවා. හොඳ ෆෝන් එක. ඉස්සරහට වෙන්නේ මොකද්ද? ඔහු කතා කරනකොට ඔබ ඉස්සරහම වෙනවා. තා අවුරුදු 30ක් යනකොට ඒක වෙනවා. එතෙන්ට ඒ තාක්ෂණය දියුණු වෙනවා. එතන මේ බුදුහාමුදුරුවෝ පෙන්නපු අභිඥා බල තියෙනවනේ. ඒ පහටම විද්‍යාව ආසන්න වෙමින් තියෙනවා. අභිඥා බල පහකට ආසන්න වෙමින් තියෙනවා. ඉස්සර කෝ අහසින් යනවයි කියලා. දැන් යන්නේ නැද්ද? යනවා. උඩින් යනවා. හැබැයි හිත දියුණු කරලා නෙවෙයි කෙනෙක් කවුරු හරි හිතලා යම්කිසි ක්‍රමවේදයක් හොයාගෙන. ඒ කාලේ එතකොට ওই හැකියාව ඒ කාලෙත් හැම කෙනෙක්ගේම හිතේ තියෙන බුදුහාමුදුරුවෝ දැක්කා. මොකද අහසින් යෑමේ හැකියාව. ඒකේ තාක්ෂණය මොකක් කරේ තියෙන්නේ නැතිනේ. ඒ තාක්ෂණයේ භෞතිකමය ස්වરૂපය දැන් මතු කරලා තියෙනවා. ඒක තරහ හිත තරම්ම වේගවත් නැහැ. දැන් යන හස් යානාවක් වේගෙ ඉස්සරහට නේ ওই වේගයට වඩා යනවා. තා අවුරුදු 30කින් මේ යන වේගයට වඩා දස ගුණයකින් හස් යානා පියාසර කරනවා. අදෝක මං කිව්වයි කියලා මතක තියාගන්න. ওই වේගය 10 ගුණයකින් වැඩි සමහරට ඒක 100 ගුණයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අද යනවනම් පැය 10ක් ඇමරිකාවට යන්න පැයෙන් යනවා. තා අවුරුදු 30කින්. ඒක නිර්මාණය වෙනවා. ඒතකොට එන්න ඒක කියන්නේ ඒ අභිඥාව ආසන්න වෙනවා. හැබැයි ආසන්න වුණාට ශ්‍රේෂ්ඨත්වයට හිතපත් කරන විදිය හොයාගෙන නැහැ. ඒක තියෙන හිතක. ඊළඟට දැන් මේ මනෝමය ශරීරය පස්සේ දැන් අපි අහලා තියෙන නොපෙනී ගියයි කියලා අපේ ඉතිහාසයේ. දැන් ඒකත් මම දැක්කේ එංගලන්ත විද්‍යාඥයෝ පිරිස ඒකත් හොයාගෙන තියෙන උඩුකය නොපෙනී යවන්න පුළුවන් ඒගොල්ලන්ට. ඒකත් යම්කිසි ස්වභාවයක් මේ අවකාශයේ තියෙන ස්වභාවයට ඒ ස්වභාවයේ ප්‍රදේශය ඇති කරාම අනිත් අයට පේන්නේ නැහැ. එතන වර්ණ සටහන් නැහැ. එතකොට ඒ දේවල් තියෙනවා. ඉතින් අර චුල්ලපන්තක හාමුදුරුවන්ගේ මනෝමය එර්දිමවීම බලනකොට ජීවකාව එක්කෙනෙක් ඇල්ලුවම මොකද වෙන්නේ? එයා තමයි චුල්ලපන්ත අනිත් ඔක්කොම අතුරුදහන් වුණා. ඊට පස්සේ එයා බුදුහාමුදුරුවෝ එන්න කිව්වා දානෙට එක්කගෙන ගියා ඉක්මනට. ගිහිල්ලා ඉවර වෙනකොට දැන් ඔබ හිතයි 12 පහ වෙනවද කියලා. ඒ කාලේ 12ක් නැහැ. ඒ වෙනකොට ශික්ෂාපද පනවලා නැති කාලයක්. අවුරුදු මුල් 20. දැන් ඔබ හිතයි දෙයියනේ දැන් බුදුහාමුදුරන්ට මතක නැද්ද 12 පහ වෙනවයි කියලා. 12ක් නැති කාලයක සිච්ච සිද්ධියක්. ඊට පස්සේ ගියාට පස්සේ කිව්වා ජීවක වෙතුමා අතින් අල්ලගෙන ඉන්නකොට ඔබ යන්න මං එන්න. ඔබ යන්න මං එන්න. එයා ගියා. ගියාට පස්සේ මොකද වෙන්නේ? පොළවේ මතුනේ. කොහෙන්ද මතුනේ? පොළවේ. බුදුහාමුදුරු කිව්වා නම වාඩි වෙන්න. දැන් මහා පන්තකට ඇස් අදා ගන්නා. දැන් දානේ වැළඳුවාට පස්සේ ලොකු ප්‍රශ්නයක්. හාමුදුරු ඔක්කොම එකිනෙක කෙනාට කුටු කුටු ගන්න ගත්තා. මහා පන්තක එළවපු කෙනා පොළවේ මතුණා. බුදුහාමුදුරු එතෙන්දී අහනවා ඔයගොල්ලෝ කැමතිද මෙයාගේ හිතේ ස්වභාවය දැනගන්න. ඉතින් ඔක්කොම කිව්වා කැමතියි. මෙයා මීට පෙර ආත්මවලත් මන් දීපු උපදේශ පිළිපැදලා මෙහෙම්මම ශ්‍රේෂ්ඨත්වයටපත් වුණා. ඒ ජාතකේ නම චුල්ලසෙට්ටි ජාතකය. මොන ජාතකයේද? පොතෙන් බලනවද මම කියන්නද?
ඕන බලන්න පුළුවන් ගිහිලා අතීතයේ ශ්‍රේෂ්ඨත්වයටපත් වෙච්ච හැටි. ඒක මෙහෙමයි. ඔබ බලා ගන්නවද මං කියන්නද? ඒක ටිකක් දිග කතාවක්. ඒක වෙන්නේ මෙහෙමයි. එක දවසක් මේ මිනිස්සෙක් පාරේ යනකොට එක මිනිස්සෙක් කියනවා මලකු මීකුණක් දැකලා දැන් ඔයාලා දන්නවා මේ ජාතකය මොකද්ද? මේකත් ඇති දියුණු වෙන මිනිහෙකුට. මේකත් ඇති දියුණු වෙන මිනිහෙකුට. මම මේ කියන්නේ මේ හිත ශ්‍රේෂ්ඨත්වයට සාංශාරික තියෙන පුරුද්ද. එතකොට අර පාරේ යන මිනිස්සේ හිතනවා අර උත්තමයා කිව්වා නේද මේකත් ඇති දියුණු වෙන මිනිහෙකුට. කෝකටත් කියලා මලකුණක් අරගෙන උතාගෙන කොළ ටිකක් කඩලා යනකොට බැලලියක් ඥාව් ඥාව් ගන්නවා. එතකොට අරයා යෝජනා කරනවා මගේ ගාව මීකුණක් තියෙනවා. දැන් මෙයා කෑ ගහනවනේ. ඔබට මට පොඩි මුදලක් දීලා මේක මන් දෙන්න. ඉතින් අර මිනිස්සයා කවුරුත් කරනවා ආදරේ දැන් අපි දැක්කනේ බල්ලෝ හදන හැටි. මේ කාර් වලින් ගේනවා පූසෝ බල්ලෝ එහෙම හදනවනේ. මන් දන්න එක ගෙදරක තියෙනවා. පූසෝ විමානයක් ඒ ගෙදර. වහලෙත් පූසෝ, උළුවස්සේ පූසෝ, පුටු සෙට් එකෙත් පූසෝ, ටීවී එක උඩත් පූසෝ, පූසෝ එහෙම 10 15 එහෙම ගියල් තියෙනවා. කාගේ? ලංකාවේ ප්‍රසිද්ධ නිලියා. ආයෙත් දන්නවනේ. අන්න ඒගොල්ලෝ ගෙදර ගිහින් බලා හැමතැනම පූසෝ. එතකොට මොකද්ද වෙන්නේ? ඉතින් එහෙම ඉතින් අර වගේ ගෙදරක් වෙන්නේ නැති ඒ කාලේ. දැන් ඔබ හිතයි මේක ගොතපු කතා ගැනද අදත් එහෙම පරිසරයේ තියෙන මේ ලෝකේ. ඉතින් මේ අර මිනිස්සු සල්ලි දීලා ඒක අරගෙන ඉතින් ආය යනකොට ඊට පස්සේ යාට පේනවා මේ උක්පැණි. මෙයා මේ දීපු සුළු මුදල දීලා උක්පැණි ගන්නවා. උක්පැණි ගන්නකොට මල් කඩන මිනිස්සු වගේක් ඉන්නවා මහන්සි. ඒගොල්ලන්ට ගිහිල්ලා වතුරට කවලම් කරලා මේක දෙනවා. දුන්නට පස්සේ ඒගොල්ලෝ මල් දෙනවා යාට. ඊට පස්සේ එයා ඊපස්සේ මල් ටික සුන්දරට ලස්සනට ඉන්න කැමති කට්ටියට මේ මල් දීලා ඉස්සර ඉන්දියාවේ සම්ප්‍රදායත ගෙවල් වල සිටු පවුල් වල මල් ඔළුවේ ගහ ගන්නවා. ඊට පස්සේ මල් ලස්සනට තියනවා. එහෙම තියෙනවා ඉන්දියාවේ සම්ප්‍රදාය. ඉතින් ඒගොල්ලන්ට දීලා මේ මල් ටික විකුණනවා. ඊට පස්සේ මෙයා මොකද කරන්නේ? මෙයා යනකොට මේ හොඳටම මේ වැහලා මේ රාජ උයන අපිට සුදු වෙලා ගස් කඩාගෙන වැටිලා. ඊට පස්සේ උයන් පල්ලට ලොකු ප්‍රශ්නයක්. උයන් පල්ලකින් ගිහිල්ලා මම ඔය ඔක්කොම අස් කරලා දෙන්නම්. මට දර ටික දෙනවද? එයා බොහොම කැමතිව අස් කරලා දෙනවනම් ඒක කරන්න. ඉතින් මෙයා ගිහින් සෙල්ලම් කරලා ළමයි ටිකට උප්පැණි දීලා ඒවා පොවලා එයා කියන මට පොඩි උදව්වක් කරන්න දරුවනේ. මට මේ දර ටික එකතු කරගන්න උදව් කරන්න. ඊට පස්සේ ඔක්කොම එකතු කරගන්න. ඊට පස්සේ දර විකුණන කුඹල්කරුවෙක් ඉන්න වළම්පුච්චන රාජ භාණ්ඩාගාර එයාට දර ඕන වෙනවා. ඒක සුළු මුදලකට විකුණනවා. ඔහොම ගිහිලා ඊට පස්සේ ඒ ප්‍රදේශේ නැවක් එනවා. එනකොට එයා පෙරසකට සල්ලි දීලා ඒ නැවේ තියෙන බඩු භාණ්ඩ මිලදී ගන්නවා. මාස 4ක් යනකොට මහා ධනවතෙක් බවට පත් වෙනවා. මාස 4යි. එතකොට කවුරු හරි කයි කර්මය නිසායි කියලා. කර්මය නිසා නෙවෙයි. එතන තියෙන අර කියපු වචනෙට අනුව අලුත් විදියට හිතුවා. ඔව් ඊට කලින් එහෙම හිතලා තිබුණේ නැහැ මලකුණකින් පොසත් වෙන්න පුළුවන් කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? මේ කහවණු වලින් භාගයක් අයිති වෙන්න ඕන මට නෙවෙයි මේ උපදේශය දීපු දෙන්න කෙනාටයි කියලා. මොකද ඔහු එහෙම හිතන්න පුරුදු වෙලා හිටියේ නෑනේ. අර චුල්ල සෙට්ටි ඒ සිටුවරයා හම්බ වෙන්න එනවා. ඇවිල්ලා කියනවා මොකක්ද? මෙන්න මේ කහවණු ඔබතුමාට ඔය පාර යාගෙන මම ඔබ කවදාවත් මට දැකලා නැහැ. එයි මට මෙච්චර මුදලා නෑ ඔබතුමා මම එක දවසක් පාර යනකොට මලකුණක් පෙන්නලා කිව්වා දියුණු වෙන මිනිහෙක්ට මේකත් ඇති මීකුණා. ඒක තමයි මම දියුණු වීමේ රහස. ඒක තමයි අද මම මෙච්චර මුදලක් ලැබීමේ රහස. ඒ නිසා ඔබතුමාට තමයි මේකෙන් භාගයක් අයිති වෙන්න ඕන. එතන ඔහු තුල තියෙන මොකද්ද? අතහැරීමේ හැකියාවකුත් තියෙනවා. අලුතෙන් කෙනෙක් කියපු දෙයක් කියලා අලුතෙන් හිතීමේ හැකියාවකුත් තියෙනවා. බලන්න ශ්‍රේෂ්ඨ මනසක ස්වභාවය. දැන් මිනිස්සු කරන්නේ හම්බ කරලා මොකද අත්හරින්නේ. නමුත් ඔහුට මතකයි කවුද මන්ට මේකට උදව්වා මන් නිකාන් දුප්පතෙක් විදිහට ජීවත් වෙනකොට. මන් නිකාන් නැති බැරි විදිහට ජීවත් වෙනකොට ඒ අයිඩියා එක මට දුන්නේ නැත්තම් මම අද කවදාවත් මට මේ මුදල හම්බ වෙන්නේ නැහැ. ඒක තමයි මොටිවේෂන් කියන්නේ. අද කියන්නේ ඒකනේ මම දන්නේ ඉංග්‍රීසි වචනේ හරියද කියලා. ඒ කියන්නේ මේ අලුත් විදිහට හිතන්න කියලා දෙනවා. ඒක ඔක බුදුහාමුදුරුවෝ ඒ කාලේම ජාතක කතා වලින් ඔක පෙන්නලා තියෙන්නේ. ඊට පස්සේ දැන් මෙයා මොකද කරන්නේ? මෙයා හිතනවා මේ සිටුතුමා මේ වගේ එකෙක් අත්හරියට හොඳ නැහැ. මේ වගේ මිනිස්සු නෑ යමක් උපදේශයක් දුන්නට පස්සේ එහෙම කරන්න මිනිස්සු දුර්ලභයි. කැමතිද මගේ දුව විවාහ කරගන්න දෙන්න කියලා අර සිටුතුමා මොකද කරන්නේ? දුව විවාහ කරලා දෙනවා. ඉතින් බලන්න. දැන් ඒත් මොකද්ද? ඉබේ පහත් වෙච්ච දෙයක් නෙවෙයි. ඒ සියල්ලම තමන් අලුතෙන් හිතලා ලබාගත්ත දේවල්.
ඒ ජවන් සිත්වල තියෙන බලය. ඒක අර වචනවල තියෙන වචන ක්‍රියාත්මක කිරීමේ බලය. නිසා බුදුහාමුදුරුවෝ යමෙක් හැමතිස්සෙම දේශයෙන් ඉන්නවා නම් ඔහු අනිවාර්ය විකෘති වෙනවා. ඒක කාගේවත් වරදක් නෙමෙයි. ඒක ඔහුගේම වරදක්. යමෙක් අත්නවර ඉන්නවා නම් ඔහු ඒකෙම ප්‍රේතයෙක් කියලා උපදිනවා. ඒක කාගේවත් වරදක්. ඒක ඔහුගේම වරදක්. බලන්න ඒක ඔහුගේ සිතේ වරදක්. ඔහුගේ සිතුවිලි වල වරදක්. ඒතර බලන්න මේ සිද්ධි වලින් අපි කල්පනා කරලා බැලුවාම කෙනෙක් අර ලෝසක හාමුදුරුවෝ වගේ ගත්තම එහෙම වෙන්න. තව කෙනෙක් ගත්තට පස්සේ අර විදියට ජීවිතේ අලුත් කරගන්න. ඒ වගේ හැම දෙයකටම බලපාන්නේ මොකද්ද? මේ සිත ශ්‍රේෂ්ඨත්වයට පත් භෞතිකවත් එහෙමයි ආධ්‍යාත්මිකවත් එහෙමයි. ඉතින් එහෙම මිනිස්සෙට හිතන්න පුළුවන්. එහෙම හිතන්න බැරි නම් වැඩ ඊළඟ දේ තමයි ඊළඟට මේ ශ්‍රේෂ්ඨත්වයට සිතන ක්‍රමය අපිට දෙන්න පුළුවන් හොඳම උදාහරණය තමයි ශාසනයක සරියුත් මහ රහතන් වහන්සේ හිතන ක්‍රමය. කවුරු හිතන ක්‍රමයද? ඒක දැන් මේ භෞතික දෙයට ගහගේ ඇඩ්වාන්ස් විදියක්. එහෙම හිතන්න පුළුවන් තවත් ජීවිතේ සුන්දර වෙනවා. දැන් මම මේ පෙන්නුවේ හිතීම තුළ තමන්ගේ භෞතික දියුණුවක් ළඟා කරගන්න විදියක් ළඟා කරගත්තු සිද්ධි. ඒ තුළ ශ්‍රේෂ්ඨත්වයට පත් වෙච්ච හැටි. ඒ වගේම මේ සරියුත් මහ රහතන් වහන්සේගේ ජීවිතය ගත්තට පස්සේ උන්වහන්සේගේ මේ හිතන රටාව හරිම ශ්‍රේෂ්ඨයි. ඒක බුදුහාමුදුරුවෝ විවිධ අවස්ථාවල ඉස්මතු කරනවා. අපි එක අවස්ථාවක් පැහැදිලි කරලා ගත්තොත් උන්වහන්සේ කියන ශාසනයේ ඉන්න මේ හාමුදුරුවන්ට ඒ බණහන ගියන්ට ඔබ මහ පොළොව වගේ හිතන්න. මොකක් වගේ හිතන්නද? මහ පොළොව වගේ. මහ පොළොව සමාන කරලා හිතන්න. මේ මහ පොළොවට කවුරුවක් ගැහුවත් කවුරුවක් කෙටුවත් මහ පොළොව කිපෙන්නේ නෑනේ. මහ පොළොව කිපෙන්නේ නෑනේ. ඒ වගේ අපිත් කිපෙන්න ඕනේ නෑ කියලා හිතන්න කියනවා. බලන්න හිතන විදිය ශ්‍රේෂ්ඨ විදිය. අපි කවදාවත් මහ පොළොව අධ්‍යයනය කරලා ඉගෙන ගන්නවද? මහ පොළොව අධ්‍යයනය කරලා ඉගෙන ගන්න නෑ. උන්වහන්සේ මහ පොළොව අධ්‍යයනය කරලා ඉගෙනගෙන. උන්වහන්සේ වතුර අධ්‍යයනය කරලා ඉගෙනගෙන ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන ඉතින් උන්වහන්සේ ගින්න අධ්‍යයනය කරලා ඉගෙනගෙන. ඒක හිතපු විදිය කියනවා. ඒක පැහැදිලිව මට මේ දේශනා කරොත් ඒක පැහැදිලිවට වඩා යනවා. උන්වහන්සේ හුලඟ අධ්‍යයනය කරලා ඉගෙනගෙන. කියන්නේ මේ හිතක් ශ්‍රේෂ්ඨත්වයටපත් කරගන්න පුළුවන් මිනිස්සෙට මේ මහ පොළොව දිහා බැලුවත් ඇති. වඳුරේ දිහා බැලුවත් ඇති. වඳුරෙක්ගෙන් උනත් ඉගෙන ගන්න කාරණා තියෙනවායි කියලා නාගසේන මහරහතන් වහන්සේ මිලිඳු රජතුමාට කියනවා වඳුරෙක්ගෙන් ගන්න කාරණා දෙකක් තියෙනවා රජතුමනි. ඉබ්බෙක්ගෙන් ගන්න කාරණා හයක් තියෙනවා රජතුමනි. ඊළාට වැලකින් ගන්න කාරණා එකක් තියෙනවා රජතුමනි. ඔය ආදී වශයෙන් මේ ගහෙන් වැලෙන් කොලෙන් මලෙන් එහෙම ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන විදිහ හිතන්න පුළුවන්. ඒක තියෙනවා මේ දේශනාවල. මට ඒ ඔක්කොම ඔබ ඒවා බලාගන්න. ඒවා පැහැදිලි කරන්න වෙලාව දැන් මම සරියුත් මහ රහතන් වහන්සේගේ වපසරිය පැහැදිලි කරොත් එතකොට කෙනෙක්ට වඳුරෙක්ගෙන් ගන්න දෙයක් තියෙනවා කිව්වම ඒ හිතන්න බෑ. නමුත් පුළුවන් වඳුරෙක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. නේ? ඊළඟ ඉබ්බෙක්ගෙන් ගන්න දෙයක් තියෙනවා කිව්වම ඒ ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන මනුස්සයාට මේ ස්වභාව ධර්මයේ තියෙන සෑම රිද්මයක්ම උට උපකාර කරනවා. බුදු එක වෙලාවකට මකුළුවෙක්ගෙන් ගන්න කාරණා පහක් තියෙනවා. බල්ලෙක්ගෙන් ගෙන ගන්න කාරණා පහක් තියෙනවා. බල්ලෙක් දිහා බලන් ඉඳලා ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන විදිහට හිතන්න පුළුවන්. කවුද කැමති බල්ලෙක් දිහා බලන් ඉඳලා ඉගෙන ගන්න? නමුත් ඒවා තියෙනවා මිලින්ද ප්‍රශ්නේ වගේ බැලුවා මේක තියෙනවා පැහැදිලිව. මේ නාගසේන මහරහතන් වහන්සේ පැහැදිලිව පෙන්නනවා මේවා දිහා බල්ල ඉගෙන ගන්න මෙහෙමයි කියලා. ඒ සිතක් ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන විදිය. හැමතිස්සෙම මේ ස්වභාව දහමේ රිද්මයට අනුව හිතන්නේ නැති වෙනකොට ස්වභාව දහමත් එක්ක ජීවත් වෙන්නේ නැති වෙනකොට ඒ හිත ව්‍යාකූල වෙනවා. ඒ හිත කලබල වෙනවා. ඒ හිතට සැනසීමක් නැති වෙලා යනවා. ඔහු හිතන්නේ නැහැ. හිතලා උඩ ගන්න තේරෙන්නේ නැහැ. දැන් අපි ගත්තොත් මේ ලෝකේ තියෙන විශ්වවිද්‍යාල තියෙනවා. මේ ලෝකේ පාසල් තියෙනවා. ඔය එක හැම දෙයකම බුද්ධිය මිනිස්සුන්ට දෙනවා. හැබැයි ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන විදිය දෙනවද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන ප්‍රඥාව දෙනවද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ බුද්ධිය දීමෙන් වෙන්නේ තවත් මෙහෙකාරයෙක් වීම විතරයි. ඒ කියන්නේ ඔහුට ඊට අනුව වැඩ කරන්න පුළුවන්. හැබැයි කෙනෙක්ට නිදහසේ හිතන්න විදිය කියලා දුන්නොත් නිදහස ශ්‍රේෂ්ඨ විදියට හිතන්න කියලා දුන්නොත් ඔහුට මුළු ජීවිතේම නිදහසක් ලැබෙනවා. ඒක තමයි හරිම පුදුම. ලෝක කවදාවත් ප්‍රඥාව දෙන විශ්වවිද්‍යාල බිහි වෙලා නැහැනේ. එහෙම විශ්වවිද්‍යාලයකට ළමයි යන්නේ නැහැනේ. යමන්නේ රස්සාවක් කරන්න ඉගෙන ගන්නේ රස්සාවට අවශ්‍ය නොලෙජ් එක ගන්න තැනකට විතරයි. ඒක ලෝකෙට මද ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒක ලේසි දේශපාලඥයන්ට. ඒක ලේසි පූජකයන්ට. මොකද එහෙම වුණාම උන්ට ජීවත් වෙන්න ලේසි. එතනින් ගියාට උන්ට රටක් පාලනය කරගන්න ලේසි. නමුත් මේ මිනිස්සෙක්ගේ නිදහස ඊට වඩා යන්න ඕන කියන තැන තමයි බුදුවරු මුනිවරු ඉන්නේ. මොකද ඊට වඩා හිත ශ්‍රේෂ්ඨත්වයට පත් කරගන්න පුළුවන් හැකියාවක්
අප මනස තුල තියෙනවා කියලා බුදුන් වහන්සේ පැහැදිලිව පෙන්නනවා. ඒක තමයි සරියුත් මහ රහතන් වහන්සේ කියන්නේ. එක වෙලාවක අහනවා මහණෙනි මේ මහ පොළොවේ තියෙන පස්ද වැඩි ඇඟේ තියෙන පස්ද වැඩි? එතකොට කියන කොහේ තියෙන පස්ද වැඩි? මහ පොළොවේ තියෙන පස් වැඩි. ඉතින් මහණෙනි මහ පොළොවේ තියෙන පස් මහා ගංගාවල් ආවට ගැලවනකොට මොකද යට වෙනවද නැද්ද? යට වෙනවා. මහ පොළොවේ තියෙන පස් යට වෙනවා. මහ පොළොවේ තියෙන කඳු මහ විශාල කඳු පල්ල මහ වැසි වලදී ඇද හැලෙනවද නැද්ද? ඇද හැලෙනවා. ඉතින් මහ පොළොවේ තියෙන මෙච්චර විශාල පස් වෙනස් වෙලා යනවා නම් මහ පොළොවේ තියෙන මෙච්චර විශාල පස් ගොඩක් වෙනස් වෙලා යනවා නම් මේ ඇඟේ තියෙන පස් පොඩ්ඩට මොනවද වෙන්න බැරි මහණෙනි? ඔබ හිතන්නේ මේ ඇඟේ තියෙන පස් ඕන වෙලාවක වෙනස් වෙලා යන්න පුළුවන්. ඒක මහා ගැඹුරු ශ්‍රේෂ්ඨ සිතුවිල්ල. ඒක මහා පුරුෂ විතර්කයක්. ඒ කියන්නේ ශ්‍රේෂ්ඨත්වයේ උපරිමයට මනස ගිහිල්ලා. හේතුව තමයි එහෙම කල්පනා කළා මේ ශරීරයට කවුරු හරි ගැහුවොත් හරි මේ ශරීරය කවුරු හරි අවඥාවට ලක් කරොත් හරි ඔබ හිතන්න කියනවා මේ තරම් මහා පොළවත් වෙනස් වෙලා යනවනම් මේ තරම් මහා සාරගර්භ පස් ගොඩක් වෙනස් වෙලා යනවනම් මේ පස් ගොඩට මොනවද වෙන්න බැරි කියලා හිත හදා ගන්න කියනවා. එක වෙලාවක අහනවා ඔබ දකින්නද මේ මහ විශාල ජලාශ? එහෙමයි. මහ ගංගාවල් මහ වැව් පොකුණු ඒව තියෙනවා. මහා විශාල ජල කඳක් ඒවයි තියෙනව නේද කියලා අහනවා. ඔව් කියනවා. ඔව් සාරියුත් මහ රහතන් වහන්සේ අහනවා ඒකේ ජලයේද වැඩි මේ ඇඟේ තියෙන ජලයේද වැඩි? ඇඟේ තියෙන ජලයේද වැඩි. එතකොට පැහැදිලිවම පෙන්නනවා භික්ෂුන් වහන්සේ මේ ජලයත් එක්ක ඇඟේ තියෙන ජලය ප්‍රමාණය කරන්න ඇඟේ තියෙන පොඩි ජල ප්‍රමාණය. මොකද ඇඟේ තියෙන ජලය කියන්නේ මේ ලේ ධාතුව ජලයට අයිති. ඒකේ ජලයේ ප්‍රතිශතය වැඩි. කෙල ජලයට අයිති. මුත්‍රා ජලයට ඒ ටික ඔක්කොම එකතු කරොත් පුංචි ජල ස්කන්ධයක් තියෙනවා. නමුත් සරියුත් මහ රහතන් වහන්සේ පෙන්වන මේ ජල ස්කන්ධයට වඩා ඒ ආපෝ ගුණයට වඩා මේ ජලාශවල තියෙන ආපෝ ගුණය ආපෝ ස්කන්ධය වැඩි. ආපෝ ස්කන්ධය වැඩි. ඒතර අහනවා මහා විශාලවට පෑවිලි ආවට පස්සේ අර අලි ගිලෙන්න, නැව් ගිලෙන්න වතුර තියෙන විල් පොකුණු හිඳිලා යනවද නැද්ද කියලා අහනවා. හිඳෙනවද නැද්ද? හිඳෙනවා. ඒවා හිඳෙනවා. ඒවත් හිඳිලා යනවා නම් ඒවත් විනාශ වෙලා යනවා නම් ඒවත් වෙනස් වෙලා යනවා නම් මේ ඇඟේ තියෙන ජලය පොඩ්ඩට මොනවද වෙන්න බැරි කියලා අහනවා. බලන්න ඒ ශ්‍රේෂ්ඨත්වයට මනස ගත්ත විදිය. ඇත්තටම අපේ ඇඟේ තියෙන ධාතු වශයෙන් බැලුවොත් මේක පස් ගොඩක් තියෙනවා. ඊළඟට මේකේ තියෙන මොකද? වතුර ගොඩ. ඇත්තටම සරියුත් මහ රහතන් වහන්සේ පෙන්වන විදියට හිතනවා නම් අච්චර පස් ගොඩක් විනාශ වෙලා යන්නේ මේ පස් විනාශ නොවී යන විදිය මේක අනිවාර්ය විනාශ වෙනවා. අච්චර විශාල ජල ස්කන්ධයක් පායනකොට විනාශ වෙලා යනවනම් මේ තියෙන ජලය පොඩට මොනවත් වෙන්න බැරි කම එහෙම හිතලා මොකක් වෙන්නේ මේ වතුර ටිකට මේ පස් ටිකට කවුරු හරි ගැහුවොත් හරි කවුරු හරි බැන්නොත් හරි තරහ අරගෙන වැඩා එච්චර ඒවත් වෙනස් වෙනවා නම් මෙච්චර එකක් මොකද්ද කියලා අහනවා. ඊට පස්සේ අහනවා මේ මහා හුලං හමනව නේද? මහා සුලං හමනව නේද? මේ මහා සුලං හමාගෙන යනකොට මහා විශාල ගස් කඩා වැටෙනව නේද? හුලඟ එච්චර බලවත් නේද? ඔව් කියනවා. එතකොට ඒ වගේ හුලං ආවට පස්සේ මේ ගෙවල් දොරවල් ගලවගෙන යනව නේද? ඔව් කියනවා. ඒ තරම් විශාල හුලං ස්කන්ධයකට ওই ටෝනාඩෝ වගේ එනකොට මහා ඔක්කොම ඒවා කැරකිලා යනවා. එතකොට අහනවා එහෙම තියෙන හුලඟද වැඩි? මේ ඇඟේ තියෙන හුලඟද වැඩි? ඇඟේ තියෙන හුලම් මොනවද? හුස්ම ගන්න වාතය තියෙනවා. නහර වැල් ඇතුලේ තියෙන වාතය තියෙනවා. මේ බඩේ පිරිච්ච වාතය තියෙනෝනේ. අතපය එහා මෙහා චලනය කරන්න තියෙන වාතය තියෙනවා. මේ ඇඟේ හුලම් පොඩ්ඩක් තියෙනවා. එතකොට අහනවා සරියුත් මහ රහතන් මේ හුලන් දෙකේ මොන ස්කන්ධයද වැඩි? එතකොට කියනවා අර වගේ අවස්ථාවක ස්කන්ධය වැඩි. ඉතින් ඔහොම හුලඟ තියෙන අවස්ථාවක මහණි කාලයකදී තියෙනව නේද? මේ අඩුතරමේ පහන් දැල්ලක්වත් නිවා ගන්න හුලඟක් නැති අවස්ථා නැද්ද? කටින් බිමල නිවා ගන්න ඕන වෙලාවල් තියෙනව නේද? අච්චර මහා හුලඟක් පහන් දැල්ලක් නිවා ගන්න බැරි තරමට නැති වෙලා යනවා නම් වෙනස් වෙලා යනවා නම් ෂේ වෙලා යනවා නම් මේ ඇඟේ තියෙන හුලම් පොඩට මොනවද වෙන්න බැරි කියලා අහනවා. මේ ඇඟේ තියෙන හුලම් පොඩට මොනවද වෙන්න බැරි කියලා අහනවා. ඒ නිසා මේකට ගැහුවා හරි මේකට බැන්න හරි තමන් හිතන්න කියනවා මෙච්චර හුලඟක් වෙනස් වෙලා යන එකේ මෙච්චර හුලඟක් විනාශ වෙලා යන එකේ මෙච්චර හුලඟක් ෂේ වෙලා යන එකේ මේ ශරීරයට වෙන එක මහදයා නෙවෙයි නේද කියලා කල්පනා කරන්න කියනවා. අන්න බලන්න ඒක හරි පුදුම අපිට එහෙම ඒවා හිතෙන්නේ නැහනේ. දැන් අපිට හිතනවද එහෙම ඒවා? එහෙම ඒවත් මේ හිතට හිතලා මොකද වෙන්නේ මේ හිත ශ්‍රේෂ්ඨත්වයටපත් කරන්න පුළුවන්. මොනපත් කරන්න පුළුවන්ද? මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය. ඒක මනෝභාවය. ඒක සරියුත් මහ රහතන් වහන්සේ හිතේ ඇතිවෙච්ච මනෝ. නමුත් ඒ මනෝභාවය ශ්‍රේෂ්ඨයි.
ඒ මනෝභාවය ඒ තුල පරිගැනීමක් නැහැ. ඒ තුල තියෙන්නේ ස්වභාව ධර්ම අධ්‍යයනය කිරීමක් තුල ඇතිවෙච්ච ශ්‍රේෂ්ඨත්වය. යමෙක්ට අපි කාටවත් ස්වභාව ධර්ම පරයා යන්න බෑ. මේ විඥාණය විසින් නිර්මාණය කරන සිතුවිලි රටාවෙන් බිහිවෙච්ච මේ විශ්වය අභිභවන්න බෑ. අපිට පුළුවන් මේ විශ්වීය ස්වභාවයට අනුව අපේ මනස සමාන කරන්න. ඒ සමාන කිරීමේ තමයි උපරිම අවස්ථාව මේ ශ්‍රේෂ්ඨත්වය. ශ්‍රේෂ්ඨත්වය. එතකොට අපේ හිතේ මේ දේශය අපිට කවුරු හරි අපේ ඇඟට ගැහුවොත්, අපිට බැන්නොත්, අපේ ඇඟට අවඥාවට ලක් කරොත් අපිට අනිවාර්යෙන් තරහ යනවා. ඇයි ඒ? අපි අර ශ්‍රේෂ්ඨත්වයට කල්පනා නොකරන නිසා. මනස අපේ ශ්‍රේෂ්ඨත්වයට අපි අරගෙන ගිහින් නැති නිසා. අපි පරාදීනව යම් සිතුවිලි රටාවල් වල එල්ලී සිටින නිසා. අපිට එහෙම හිතන්න පුළුවන්. හිතන්න බැරි නම් සරියුත් මහ රහතන් වහන්සේ කියන්නෙත් නැහැ, බුදුහාමුදුරු අනුමත කරන්නේ. අපිට එහෙම හිතන්න පුළුවන්. අපි හැම කෙනෙක් තුළ මේ ශක්තිය තියෙනවා. හොඳට තේරුම් ගන්න. මනස ශ්‍රේෂ්ඨ කර ගැනීමේ ශක්තිය ඔබ තුළ තියෙනවා. මා අදත් අර හෙදි පැහැදිලි කරේ අපි හිතන අපි උත්සාහ කරන මේ ධම්මපද විස්තරය මරුණට පස්සේ දිව්‍ය ලෝකයට යන එකක් නෙමෙයි. මරුණ අපායට බය කරන දෙයක්වත් නෙමෙයි. මේක මොකක්ද? මේ ලෝකයේදීම අපේ හිත අපි අපායක් කරගෙන තියෙනවා. අන්න ඒක දිව්‍යත්වයට ගැනීම. ඒක ලබා දෙන්න දෙවියෙක්ට බෑ. ඒක ලබා දෙන්න මට බෑ. ඒක ලබා ගන්න පුළුවන් හිතන ක්‍රමය වෙනස් කරලා. මොන ක්‍රමය වෙනස් කළාද? හිතන ක්‍රමය වෙනස් කරලා. ඒක ලේසි නෑ. ඒක ටික ටික හරි කරන්න ඕනේ. ලේසි නෑ කියලා වස කන්න බෑනේ හැමදාම. දැන් අපිට කන්න තියෙන්නේ වස නම් අනිත් ඒවා හොඳ කෑමක් ගන්න අමාරු නම් වහ කන්න අපි කැමති වෙන්න ඕනද? නෑනේ, හොඳ කෑම මහන්සියලා හොයා ගන්න ඕන. හොඳ දේවල් වගා කර ගන්න ඕනේ. ඒ වගේ තමයි. ඉතින් කවුරු හරි වස කන්න වුණොත්, ඒක නරක විදියටම හිතන්න වුණොත්, අශිෂ්ට විදියටම හිතන්න වුණොත් මොකද වෙන්නේ? ඔහුගේ මනස කවදාවත් මේ වගේ උසස් තත්වයකට ගන්න පුළුවන් වෙන්නේ නෑ. එතන පැහැදිලිව පෙන්නනවා ගින්න. ඒ ගින්න ගැන සරියුත් මහ රහතන් වහන්සේ කියන බලන්න මේ මහා ගිනියවල මේ මහා කැලවල් ගිනි ගන්නවා. ඊළාට මහා නගර ගිනි ගන්නවා. ඊළාට මහා ජලාශ හිස් කරනවා. නමුත් පමණක් වෙලාවට ලාම්පුවක් පත්තු කරගන්න ගින්දරක් නැහැ නේද? පමණක් වෙලාවට ලාම්පුවක් පත්තු කරගන්න ගින්දරක් නැහැ නේද? අරච්චර ගිනිගත් නගරේ ලාම්පුවක් පත්තු කරගන්න ගින්දර නැති වෙන අවස්ථා තියෙනවා. ඒ වෙලාවට කියන ඒ තරම් විශාල තේජෝ ධාතුව මේ ගින්න අර තරම් අඩු වෙන්න ෂේ වෙලා යනවනම්, වෙනස් වෙලා යනවනම්, විනාශ වෙලා යනවනම් මේ ඇඟේ තියෙන ගින්න පොඩ්ඩයි නේද කියලා කල්පනා කරලා බලන්න කියන. මේ ඇඟේ තියෙන්නේ ගින්න පොඩ්ඩයි. මොනවද? ආහාර පැසවෙන රසයක් තියෙනවා, දේහ උෂ්ණත්වයක් තියෙනවා. ඔච්චරයි තියෙන්නේ. එතකොට මේ ගින්නේ ස්වභාවය බැලුවොත් අර ගින්නට සමාන අච්චර විශාල ගිනිත් වෙනස් වෙලා යනවනම් මේක ඕන වෙලාවක වෙනස් වෙලා යන්න පුළුවන් නේ කියලා හිතන්නේ කියනවා. හිතන්නේ කියලා මේකට ගැහුවොත් හරි බැන්නොත් හරි පීඩාවක් කරොත් හරි වෛරයක් ඇති කරගන්න ඕනේ නැහැ කියලා හිතන. ඇයි ඕනේ නැත්තේ? අච්චරේවත් වෙනස් වෙනවා. අපිට වෛරයක් ඇති වෙන්න අපේ ශරීරයට ගැහුවමයි. අපි හිතන්නේ අපිට එහෙම වෙන්න ඕනේ නැහැ කියලා. ඉතින් බලන්න අපේ මේ ඇඟේ ධාතු කොටස් ටික බෙදලා ගත්තට පස්සේ ඇත්තට මේකේ තියෙන පස් වලට අයිති දෙයක්. ඇත්තට මේකේ තියෙන හුලඟට අයිති දෙයක්. ඇත්තට මේකේ තියෙන්නේ ගින්නට අයිති දෙයක්. ඇත්තට මේකේ තියෙන්නේ වතුරට අයිති දෙයක්. එච්චරයි. අපි මහා ලොකුට උජාරුවට මේ රැක ගන්න යන්නේ, බල අරගලයට ලක් කරන්න යන්නේ, ලස්සනට පෙන්න යන්නේ මේ ස්වභාව දහමේ තිලිනේ. ඒක අපිට අයිති නේ. අපි මේ වෛරය, කෝපය, බද්ධ වෛරය, ගුණමකුකම දරාගෙන හිතකට නෙමෙයි මොකකටද? මෙන්න මේ රූපමය කරය රැක ගන්න. මං හිතන්නේ හිතක් රැක ගන්න මිනිස්සු උත්සාහ කරනවා කියලා. සම්ප්‍රදාය රැක ගන්නවායි කියලා මිනිස්සු උත්සාහ කරන්නේ ඕකට. මේ භෞතික ශරීරය ටික නඩත්තු කරගන්න. මිනිස්සු මේ සද්ධා උපදවාගෙන තියෙන දහමට නෙමෙයි. මොකද සම්ප්‍රදායකට. දැන් ඔබ මම රාජාභරණ වලින් බණ කිව්වොත් එනවද? එහෙමද? බණහන් කවුරුත් එන්නේ නැහැ. ඔබලාගේ පැහැදීම තියෙන්නේ මේ ශ්‍රේෂ්ඨත්වයට පත්වීමක් තුල නෙමෙයි, ප්‍රාථමික සම්ප්‍රදායක් තුල. මම හෙට සිවුරු අයින් කරලා සුදු ඇඳගෙන ආවොත්, ඒ කියන්නේ පාද කෙනෙක් වෙලා આવොත් කවුරුත් බණ අහන්නේද? නැහැ. ඒ කියන්නේ ඔබලාගේ මනස පටු සීමාවකට හිර වී තියෙනවා. ඔබලා තාමත් ගස්සට වාඩි වෙලා බුදුරු බණ කියනකම් බලා සිටිනවා. නමුත් දැන් බණ ඔබට බුදුරු පහළ වෙනවා. නමුත් ඔබට අඳුර ගන්න ශක්තිය නැහැ. ඒ 2600කට කලින්. එතකොට ඒ කාලේ බුදුරු පැමිණෙන විදියයි මේ ලෝකෙට මේ කාලේ බුදුරු පැමිණෙන විදියයි වෙනස්. එතකොට සාම්ප්‍රදායික කොටු වෙච්ච චින්තනයකට හොයන්න බෑ. ඕන් තාමත් අර පොත්පත්වල තියෙන කතන්දර වගේ ගස් යට ඉනකම් බලන් ඉන්නවා. ඒ කොටු වෙච්ච මනස. නමුත් ඇත්තට මේ කය හරහා හිතලා කිසිම සම්ප්‍රදායක් කය හරහා රැකෙනකන් ලෝකෙට වැඩක් නැහැ. ඒ තුල තමයි මේ යුද්ධ නිර්මාණය වෙලා තියෙන්නේ.
අපිට දැන් සිංහල අයට ප්‍රශ්නේ තමයි මුස්ලිම් කෙනෙක් මෙහෙම එකක් දාගෙන යන්නේ. එතකොට ඒගොල්ලෝගේ ওই කය තිබුණ නැත්නම් අපිට කිසි ප්‍රශ්නයක් තියෙනවද? නෑ. එතකොට මේ තියෙන්නේ මේ මිනිස්සුන්ට මනසාරා ඉක්මවන්න හිතන්න තේරෙන්නේ මේ භෞතික කයේ සැරසිල්ලක් පිළිබඳව මිනිස්සු අරගල කරනවා. එතකොට සරියුත් මහ රහතන් වහන්සේ මෙතනදී පැහැදිලිවම පෙන්වනවා එහෙම හිතලා ඇති වැඩ මේ ඔක්කොම ස්වභාව දහමේ තිලින. මේක ඔක්කොම ස්වභාව දහමේ කොටස්. අතර අපිට ප්‍රශ්නයක් තියෙනවා අද මොකද්ද? ඇත්තටම පෙන්නපු දහම තියෙනවද? ඇත්තටම මිනිසුන් තුල සම්ප්‍රදායක් හිතේ තියෙනවද කියන ප්‍රශ්නයක් අද ඉතුරු වෙලා තියෙනවා. ඇත්තටම උන්වහන්සේලා පෙන්වන්න හදපු දහම ඔබගේ හිත තුල තියෙනවද? ඇත්තටම මේ භෞතික කයක සැරසිල්ලක් රැක ගන්න මිනිස්සු උත්සාහ කරනවද? එහෙම දෙයක් තියෙනවා. ඒතකොට මේ දේශනාවේදී සරියුත් මහ රහතන් පැහැදිලිව පෙන්වනවා. එහෙම හිතන්න එපා. එහෙම හිතන තුල කිසිම ශ්‍රේෂ්ඨත්වයක් නැහැ. එහෙම හිතන තුල තියෙන වෛරය ඉස්මතු වෙනවා විතරයි. එහෙම හිතීම තුල කෝපය ඉස්මතු වෙනවා විතරයි. එහෙම හිතන තුල යථාර්ථය නොපෙනෙනවා විතරයි. යථාර්ථය පේන්නේ නැහැ නේ මේ හිතනකොට. යථාර්ථය නම් මේ ශරීරය මේ ස්වභාව දහමට අයිති. මොකද අපිට පේනවා අපේ මේ ශරීරය හැදිලා තියෙන ආහාර පාන වලින්. මොකක් වලින්ද? මව් කිරි කියන්නේ අම්මා කොහෙන් හරි කාලේ කන්න අම්මට කන්න නැත්නම් කිරි දෙන්න පුළුවන්ද? බෑ. ඒක අම්මලා හරහා කිරි ලැබෙන්නේ ස්වභාව දහමේ දායාදයක් විදියට. ඊළඟට අපි ජීවත් වෙන පාම් බත් එළවලු මේව කන්නේම මේ ස්වභාව දහමේ කොටස්. ඒතර ඒ හරහා ඒව තමයි මේ ශරීරය මේ විදිහට නිර්මාණය කරමින් පවතින්නේ. මෙන්න මුකුත් දෙයක් නෙවෙයි. ආහාරය තමයි මේ ශරීරයේ ප්‍රධාන අයිතිකාරය. ඒතර ඒ ආහාරයක් තියෙන මේ මහ පොළවේ මේ මහ පොළවේ පස් වාතය හුළඟ හිරුවෙලි හරහා ඒව හැදෙන්නේ. බලලා යනකොට මේ අපි ඔක්කොම බැලුවත් මෙතන වෙනස් කයවල් තිබුණට අර ශ්‍රේෂ්ඨත්වයට හිතනේ සිතුවිලි රටාවෙන් බැලුවම මෙතන තියෙන්නේ තවත් මොනවද? එක්තරා පාඨවි ආපෝ තේජෝ ප්‍රමාණයක් විතරයි. එතකොට අපිට තියෙන ලස්සන මනසක්. ඒ මනස ධාතු හතරටයි තියෙන. ඒක විඥාන ධාතුව. ඒක වෙනස් ස්වභාවයක්. අපි මේ විඥාන ධාතුව තුළ මේ භෞතික කය වරද්දාගෙන සිටින විට විඥාණයට ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්න බෑ. එතකොට විඥාණයට වෙන්නේ මේ භෞතික කය සැරසිලි වෙනුවෙන් සටන් කරන්න. ඒ වෙනුවෙන් සිතුවිලි උත්පාදනය කරන්න. ඒ වෙනුවෙන් දුක් විඳින්න. ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන හිතක් එක තැන පල් වෙනවා. ශ්‍රේෂ්ඨත්වයටපත් කරන්න පුළුවන් හිතක් එක තැනක පල් වෙනවා. ලස්සන මේ භෞතික නිර්මාණයකට සටහන්. ඔබ කවුරුත් මහන්සි වෙන්නේ මොකද්ද? සුදු ඇඳුමයි සිවුරයි පන්සල් ටික අරගන්නේ සියල්ල භෞතිකයන්. එතකොට මුස්ලිම් මිනිස්සු සටන් කරන්නේ මොකටද? පල්ලි ටික හදාගන්නයි. එතනින් ගියාට පස්සේ ඒ විදිහට ඇඳුම් පළඳිනේ ජීවන රටාව හදාගන්න. ඒකටනේ. එතකොට මේ සියල්ල මොනවද? භෞතික. මේ ලෝකේ අරගලයේ තියෙන මේ භෞතිකත්වයක් මනස තුල කොටු කළා. මනස ඉතින් එතනින් එහාට යන්නේ නැහැ. ඒ නිසා මනසක් ශ්‍රේෂ්ඨ වෙන්නේ. ඒ හිරය ගලවන්න නම් මේ සරියුත් මහ රහතන් වහන්සේ ලස්සන ක්‍රමයක් පෙන්නනවා. ඔබ නිකන් හිතලා බලන්න කියනවා මොකටද අපි කලබල වෙන්නේ කියලා. මේ ශරීරයේ ආරම්භය. ඊට එහාට මේ මනස ගෙනියන්න පුළුවන් නේද කියලා පෙන්නන. අනේකට කියනවා මනෝසෙට්ටා මනෝමය. ඒ දේශනාව තවත් දීර්ඝයි. ඔය එක අවස්ථාවක්. තවත් අවස්ථාවක සරියුත් මහ රහතන් වහන්සේ තවත් සිතුවිලි රටාවක් ඉදිරිපත් කරනවා. තවත් thinking pattern එකක් තවත් විදියකට. ඒක තමයි උන්වහන්සේ එක වෙලාවක පිණ්ඩපාතේ යනකොට සමහර කණ්ඩායමක් අරගෙන ගිහලා පිණ්ඩපාතේ කරන්න පුරුදු වෙනවා. පුරුදු කරනවා. එතකොට එක්තරා හාමුදුරු නමක් එකගෙන ගියේ නැහැ. එයාට ලොකු තරහක් වෙලා ළඟින් ගිහිල්ලා සූරංගේ ගාවලා දූවලා ගියා බුදුහාමුදුරුවෝ ගාවට. ගිහිල්ලා කිව්වා මොකද්ද? සරියුත් මගේ ඇඟේ වැදිලා මට සොරි කියන්නේ නැතුව ගියා. ඊයන් මගෙන් සමාව ගන්න නැතුව ගියා. ඊට පස්සේ බුදුහාමුදුරුවන්ට කියලා කිව්වා. ඊට පස්සේ කිව්වා ආනන්ද හාමුදුරුවන්ට කතා කරලා සරියුත් එන්න කියන්නේ. ඔය පිණ්ඩපාත ගමන නතර කරලා බුදුහාමුදුරුවෝ එන්න කිව්වා කියන්නේ. ඉතින් ගිහිල්ලා කිව්වා සාරිපුත්ත මහ රහතන් වහන්සේ ආවා. දැන් මුගලන් මහ රහතන් වහන්සේ කිය අදත් ශ්‍රේෂ්ඨ සිතුවිලි ධාරාවක් ඔබට අහන්න පුළුවන්. අදත් අනිවාර්යයෙන්ම මොකද මුගලන් මහ රහතන් වහන්සේ බොහෝ කාලයක් සරියුත් මහ රහතන් ගිහි පැවිදි දෙකේම ඇසුරු කළා තියෙනවා. ඔහු දන්නවා මොහු අනිවාර්ය ගිහි ජීවිතෙත් හිතපු පතපු විදිය. ඔහු දන්නවා ඒ වගේම පැවිදි ජීවිතෙත් මොහු හිතන පතන. ඒ නිසා භික්ෂුන් වහන්සේලාට ගිහින් කාමර වලට කිව්වා අද ඔබලට ලස්සන දෙයක් අහගන්න පුළුවන් එන්න. අද ලස්සන දෙයක් ඉදිරිපත් කරાવી. ඒකෙන් ඔබලාට ගොඩාක් දේවල් තේරුම් ගන්න පුළුවන් වේවි කියලා ඔක්කොටම කතා කරා. මහා භික්ෂු සංඝයා පිරිසක් රැස් වුණා. දැන් මේ පිරිස ඉදිරියේ බුදුහාමුදුරුවෝ තමයි මේ පරමාර්ථයේ කෙලවරට ගිය කෙනා. නමුත් සම්මුති ලෝකේ ප්‍රශ්නයක් විසඳනකොට බුදුහාමුදුරුවෝ පරමාර්ථය ගාව ගන්නේ නැහැ. ඒක ඒ විදිහට විසඳලා දානවා. බුදුහාමුදුරුවෝ ඒ හරි පුදුම දේවල්. ආවක ධාතු ගොඩන්නේ කියලා බුදුහාමුදුරුවෝ අත්හරින්නේ ඒ උන්වහන්සේ කෙලවරට ගිය නිසා. මගේ ඉන්න ආවුන්ට තමයි සතර මහා ධාතු වෙන්නේ. ප්‍රශ්නයක් ඒක හරි පුදුම දේවල්.
උන්වහන්සේ කියනවා මේ චෝදනාව අහනවා. ඒක තමයි පැමිණිල්ලක් විසඳන විදිය. මූණට තියලා අහන ඔබ මොකද්ද කරන චෝදනාව? චෝදනාව තමයි මෙයා මගේ ඇඟේ වැදිලා මගෙන් සමාව ගන්න නැතුව ගියා. බුදුහාමුදුරහට සැරියොත් ඇත්තද මේ කියන්නේ? සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුහාමුදුරව වන්දනා කළා කියන මට වචන ටිකක් කියන අවසර බුදුහාමුදුරනේ. බුදුහාමුදුරේ මම මගේ ජීවිතේ දිහා හිතන්නේ බලන්නේ මෙන්න මේ විදියට. මොන විදියටද? බුදුහාමුදුරනේ මේ රොඩි කොල්ලෝ ඉන්නෝනේ රොඩි කොල්ලෝ. රොඩි කොල්ලෝ කියන්නේ කවුද? මේ ඔය කවුරු හරිත් එක ගහ ගන්න තරුණ ළමයිත් හිඟා ගන්න කට්ටිය. ඒගොල්ලෝට කවුරු හරි බැන්නොත් ඒගොල්ලෝ ටක් ගාලා අයින් කරනවා. මොකද ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලන්ට සටන් කරන්න තරම් ශක්තිය නැහැ කියලා. මහා බුදුහාමුදුර රොඩි කොල්ලෙක් වගේ. ඒ ඇයිද ඕනම කෙනෙක්ට මට ඕනම දෙයක් කරන්න පුළුවන් මම පෙරලා සටන් කරන්නේ. මම හිතන්නේ මේ විදියට. ඒ වගේම බුදුහාමුදුරනේ මම පාපිස්සක් වගේ මගේ ජීවිතේ ගැන මම හිතන්නේ. හොඳ පාපිස්සේ ඕනම කෙනෙක්ට කකුල් පී දාන්න පුළුවන්. දුප්පතෙට පොසතෙට කියලා ભેදයක් නැහැ. කැතද හොඳ වතුරද සැම්පුද කියලා දෙයක් කකුලේ තියෙන ඕන දෙයක් පිහදාලා යන්න පුළුවන්. ඒත් පාපිස්ස කෑ ගහන්නේ මගේ ඕව පිහදාන්න එපා. මගේ මේවා පිහදාන්න කියලා. මමත් අන්න ඒ වගේ මගේ ජීවිතවල මට ඕන දෙයක් කෙනෙක්ට ඕන දෙයක් කියන්න පුළුවන්. ඕන දෙයක් කරන්න පුළුවන්. නමුත් බුදුහාමුදුරනේ මම හිතන්නේ මම පාපිස්සක් වගේ මගේ ජීවිතය හදා ගන්න ඕන කියලායි. ඒ වගේම බුදුහාමුදුරනේ මම හරියට වතුර වගේ මගේ ජීවිතය ගැන හිතන්නේ. වතුරේ පිරිසුදු දේවල් හොදනවා. වතුරේ අපිරිසුදු දේවල් හොදනවා. මල මුත්‍ර හොදනවා. භාජන හොදනවා. නමුත් වතුර කවදාවත් කියන්නේ නැහැ මට මේව හොදන්න පුළුවන්. මට මේව හොදන්න වතුර දුප්පත් පොහොසත් ભેදයක් නැතුව ඕනම මිනිස්සෙගේ ඕනම සතෙගේ ඕනම දෙයක් සෝදා හරින්නේ යම්සේද මමත් කිසිම එහෙම තමයි මගේ ජීවිතය ගැන හිතන්නේ. තමයි අපි එහෙම හිතලා තියෙනවද? නෑ. يعني ඒ දැන් සරියුත් මහ රහතන් වහන්සේ හිතන්නේ මොකකින් ඇඟකින්ද නෑ මොකකින්ද? හිතකින් මනෝ සෙට්ටා මනෝමය. ඒ ශ්‍රේෂ්ඨත්වයට ගිහිල්ලා හිතා. ඊට පස්සේ පැහැදිලි කරනවා ඔය වගේ ගොඩාක් නිදර්ශන කියලා ඉවර වෙලා කියනවා මම දන්නේ නැහනේ සමහර විට මට නොදැනුවත් ඇඟේ වදින්න පුළුවන් බුදුහාමුදුරනේ. මම දන්නේ නැහැ මේ ස්වාමින්වහන්සේගේ ඇඟේ ඇත්තටම වැදිලා මගේ සිවුරු පටවත් ගෑවිලාද කියලා. මොකද සිවුරු පටක් ගෑවුනොත් දැනෙන්නේ නැහනේ. දැන් අපේ සිවුර කාගේ ඇඟේද අපිට දැනෙනවද? ඇඟේ දැනෙන නම් කාය ප්‍රසාද වල වදින්න ඕනේ. මොනවද වදින්න ඕනේ? මේ කයේ වදින්න ඕනේ. නැත්තම් දැනෙන්නේ නැහැ. කමන්නේ බුදුහාමුදුරනේ මම නොදැනුවත් මගේ සිවුරු පටක් හරි ඇඟේ ගෑවිලා තියෙනවා නම් මම මේක අවස්ථාවක් කරගන්නවා. මුන්වහන්සේගෙන් සමාව ගන්න. මට සමාව වෙනකන් සමාව වෙන්න. එච්චරයි. එතකොට බලන්න ඒ හිතපු විදිය. දැන් අපිට පුළුවන් එහෙම හිත. එහෙම පුළුවන්. එහෙම හැකියාව අපි තුල තියෙනවා. ඒක උඩට ගන්න ඕන. ඒක උඩට ගන්න බෑ. මේ පටු සීමාවක මනස කොටු වෙලා තියෙනවා. මේ විඥානයේ ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්න මේ සම්මුති සීමාවෙන් ඔබට විසි කර ගන්න ඕන. එතකොට තමයි හිත පළල් වෙන්නේ. සාමාන්‍ය සාම්ප්‍රදායකට සාමාන්‍ය ජාතියකට සාමාන්‍ය ඉගෙනගත්ත රටාවකට හිත කොටු කරලා තිබුණා. මෙහෙම හිතන්න බෑ. ඒ තුල විතරක් හිත දඟලනවා. ඒ තුල හිත විතරක් හිත ව්‍යාකූල වෙනවා. මොකද මනස ශ්‍රේෂ්ඨත්වය කරා යන්නේ නැහැ. මනස යහපත් පැත්තට ඇදී යන්නේ නැහැ. එතකොට ඊළඟ පද දෙක තමයි මොකද්ද? මනසාචේ පදුට්ටේන වාසතිවා කරත. ඊළඟට කියන මොකද්ද? තතෝණ වෙති උපමාවක් කියන මොකද්ද? මොකද්ද උපමාවේ තේරුම? කරත්ත රෝදය කාගේ පසුපස්සේ දෙන්නේ? හරක් රෝදය ගුණා පසුපස එනවා. උඩේ කිසිම සැනසීමක් නැහැ. ඒක හරි. ඕක දැන් මම මේක දුරට ගිය වචන විස්තර වල තවත් ගැඹුරට යනවා. එතකොට තවත් සතියක් මේක විස්තර කරන්න වෙනවා. නිසා මම මේකේ පළල් තියෙන ස්වභාවය අඩු කරලා පළල අඩු කරනවා. මේ උපමාවත් එක මේක පෙන්වන්න ඕන නිසා. එතකොට පින්නතුනේ දැන් බුදුහාමුදුරු ඊළඟට පෙන්නනවා අසිෂ්ඨ විදියට හිතුවොත් මොකද්ද වෙන්නේ? ඒකට ඒක වාචනයකට පාප විදියට. මොකද්ද වෙන්නේ? ගුණාට කරත්තෙන් එන ගුණාගේ ඇඟට බැඳපු කරත්තේ කාලදාවත් උට සැනසීම අපි දැන් ඉන්දියාවේ ගියාම අපි ගියා රැයට ඇවිදින්න. ඒ ඇවිදින්න යනකොට ඒක ඉන්දියාවේ තාමත් ඒ කරත්ත තියෙනවා. එක ගොනෙක් මේ වෙකේ බැඳලා මහා මොනවද ඔබලා ඌ හතරට නැමිලා අදිනවා. මට හිතුණා මූට මේ කරත්තේ කොච්චර බරයිද? මේ කරත්තේ දක්කන එක මේක බැඳොම් මොකක් වේද? ඒ නිසා ඌට ඒක කිසිම සැනසීමක් නැහැ. ඌට රෝදේ කවදාවත් ඌ යන්න ඒක රෝදේ ගලවලා යන්නේ රෝදේ ඌ පස්සෙන් එනවා. රෝද දෙක තියෙනකම් බර බිමට වැටෙන්නේ නැහැ.
ඒ වගේම ඔබේ අසිෂ්ට විදියට හිතන ක්‍රමයේ තියෙනකන් ඔබ වෙහෙසටපත් වෙන එක, ඔබ තුල අපායක් නිර්මාණය වෙන එක, ඔබ තුල දුක්ඛ ස්කන්ධය නිර්මාණය වෙන එක කදාවත් නතර වෙන්නේ නැහැ කියලානේ උපමාවෙන් බුදුහාමුදුරුවෝ කියන්නේ. ගොනා යනකම් රෝදි කරකිනවා. ගොනා යනකම් රෝදි නතර වෙනවද? රෝදි කරකිනවා. ඒ රෝදි කරකින. ඒ රෝද දෙක උඩ බරක් තියෙනවා. ඒ බර දරන්න වෙලා තියෙන කාටද? ගොනාට. ඉතින් ඒ වගේ තමයි ගොනෙක් වුණොත්. ගොනා කියන්නේ මහ ගොනෙක්. මොකේද? ගොනෙක් වුණොත් බරක් බැන්දොත් මොකෝ වෙන්නේ? එළවයි යන්නේ කරන්න දෙයක් නැහැ. නිසා ගොන් විදියට හිතන්න එපා. ඔබට ගොන් විදියට හිතවන්න තමයි දේශපාලඥයන්ට ඕනේ. ඒතකොට ලේසි රටපද ඉන්දියාවේ මිනිස්සුන්ට කවදාවත් කියා දෙන්නේ නැහැ නේ දියුණු වෙන්න. ඇයි ඒතකොට ඉන්දියාව පාලනය කරන්න බෑ. ඔවුන්ට වර්ණනා කරන්නෙම පූජකයෝ දේශපාලඥයෝ එකතු වෙලා මොකද දුප්පත් වීමමයි ශ්‍රේෂ්ඨ කියලා. එක් ඉන්දියාවක දුප්පත් වීම මහ ශ්‍රේෂ්ඨයි. ඉතින් ඒ ඉන්දියාවේ ඉන්න මැට්ටෝ මොකද කරන්නේ? තනි කකුලෙන් හිටගෙන අසූචි කනවා. ඇඳුම් ගලවලා අවුව තපිනවා. ලංකාවෙත් ඒකේ පරම්පරාව ඇයි ඉන්නවා. ඒගොල්ලෝ හදන මේ කයකට ගොඩාක් දුක් දීලා ශ්‍රේෂ්ඨත්වයට. ඒගොල්ලෝ හිතන් ඉන්නවා මේ කයකට දුක් දුන්නාම ශ්‍රේෂ්ඨත්වයට පත් වෙනවා කියලා. ඒකට ඒගොල්ලොන්ට කියා දීලා තියෙන්නේ කවුද? පූජකයෝයි. එතනින් ගියාට පස්සේ දේශපාලන. ඒගොල්ලොන්ට ලේසි. ඒගොල්ලෝ භෞතික දේවල් අත්තරලා පාඩු වෙනවා නම් දේශපාලඥයන්ට ප්‍රශ්නයක් නැහැනේ. උන්ට ලේසි. හැබැයි ඒ කියා දෙන පූජකයෙක්වත් ඒ කියා දෙන දේශපාලඥයෙක්වත් උන් තනි කකුලෙන් ඉන්නේ නැහැ. උන්ට ලස්ස 6000ක් කොට වාහන දෙකක් ගන්න. එහෙම ඉන්නේ. බුදුහාමුදුරුවෝ ඊට එහාට අපිට හිතන්න පෙන්නලා තියෙනවා. අපි එහෙම වෙන්න ඕනේ නැහැ දැන්. අපි නොකා නොබී අපි හම්බ කරගන්න අපි හොඳට අඳින්න නැතුව ඉන්න එකෙන් හිත කවදාවත් ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්නේ. ඒක හිතක තියෙන එක සිතුවිලි ධාරාවක තියෙන්නේ. කවදාවත් එහෙම ඉඳලා අසත්පුරුෂ දේවල් කුහකකම් මේ දේවල් හිතුවට කියලා තමන්ගේ පිටේ කරත්තේ නොබෙදි තියෙන්නේ. තමන්ගේ පිටෙත් ඒ කරත්තේ බැඳෙනවා. එතකොට ඒක නොකා නොබී හිටියයි කියලා. ඒක එක වේලෙන් හිටියයි කියලා. ඒක පයින් ගියයි කියලා. ඒක සෙරෙප්පු දැම්මේ නැහැයි කියලා. ඒක ඇඳුම් ඇඳේ නැහැයි කියලා. ඒක තනි ඇඳුමෙන් හිටියයි කියලා. හිතක් කවදාවත් ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්නේ නැහැ. හැබැයි අපිට උගන්වලා තියෙන්නේ එහෙම ඉන්න අය ශ්‍රේෂ්ඨයි කියලා. ඒක බුදුහාමුදුරුවෝගේ ඉගැන්වීම නෙමෙයි. ඒක වෙනම සම්ප්‍රදායක්. නමුත් මිනිස්සු කැමති ඒ වගේ අයට. ඒයි. ඒගොල්ලෝ ශ්‍රේෂ්ඨයිනේ. ඒගොල්ලෝ අපිට වඩා අනේ බලන්න පයින් යන්නේ. ඇඟ පුරාම දූවිලි. ඒක ඇඳුමයි තියෙන්නේ. රන් ආභරණයක් කියන එකක් ඇඟේ ගෑවිලාවක්වත් ශ්‍රේෂ්ඨයි. මොකක් වෙලාද? ශ්‍රේෂ්ඨයි. හැබැයි බුදුහාමුදුරුවෝගේ දහම ඒක නෙවෙයි. බුදුහාමුදුරුවෝ මනෝ සෙට්ටා මනසක් තමයි ශ්‍රේෂ්ඨ වෙන්නේ. මනසට අඳින්න ඇඳුම් තියෙන්නේ මොකද්ද? මනසේ තියෙන ඇඳුම් තමයි මෛත්‍රිය, කරුණාව, දයානුකම්පාව, වෛරය, කෝපය අත්හැරීම තමයි මනස ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්නේ. අලුත් විදියට හිතන එක, අනිත් අයගේ නිදහස වෙනුවෙන් උදව් කරන එක, ඒක තමයි මනසේ ස්වභාවය. අනිත් අයට අයහපත් දේවල් කරන්නේ නැති දේවල් කරන එක, ඒක තමයි මනසක ස්වභාවය. එතන තමයි බුදුදහම තියෙන්නේ. ඒක තමයි බුදුහාමුදුරුවෝගේ ඉගැන්වීම තියෙන්නේ. ඒ මේ ගාථාව තුළ මුළු ඉගැන්වීමම පෙන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි මේ කර්ම විෂය. මේ කර්ම විෂයත් මෙතන පෙන්වනවා බුදුහාමුදුරුවෝ. මේ ගාථා දෙක අස්සේ ඊළඟට ඇතුල් කරනවා කර්ම විෂය. මොකද්ද බුදුහාමුදුරුවෝ කියන්නේ? ඔබ පාපකාරී දෙයක් කරොත් මොකක් වෙනවද? ඔබට ඒක ගුණාගේ කරත්තේ පිටිපස්ස එනවා වගේ ඒ බර දරන්න වෙනවා. ඒක බුදුහාමුදුරන්ටවත් ගලවන්න පුළුවන් දෙයක්. මේක උඹම කරගත්ත දෙයක් උඹම විඳවන්න වෙනවා. ඒක උඹේ අම්මට ගලවන්න බෑ. ඒක උඹේ තාත්තට ගලවන්න බෑ. ඒක කාටවත් ඒක උඹගේම කරගත්ත නිර්මාණයක්. දැන් උඹේ නිර්මාණය කර තියාගන්න. ඒ නිසා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා උඹම හිතලා උඹගේ හිතට පතන විදිහට තමයි උඹට අද ඔය දේ වෙලා තියෙන්නේ. උඹ අලුත් විදිහට ඕන නම් හිතන පතපන්. එතකොට මම කියන විදිහට වෙන්න පුළුවන්. අර කවුද චුල්ලසෙට්ටි ජාතකයේදී කාටද අර කෙනාට මීකුණක් පෙන්නලා දිනු කරා වගේ. ඉතින් ඒකදී බුදුහාමුදුරුවෝ පැහැදිලිවම පෙන්වන්න උත්සාහ කරන මේ කර්ම නියාමය මේ දේශනාව ඇතුලේ කර්මය තුලට අපි එක එක්කෙනා අනුගත වෙලා තියෙන. ඒ දැලේ අපි ඔක්කොම පැටලිලා තියෙන්නේ. මොකද්ද? අපි ගත්තොත් මුගලන් මහරහතන් වහන්සේට වෙද්දී අපි හැමෝම මේක දන්නවා. මුගලන් මහරහතන් වහන්සේට ගුටි කාලා මැරෙන්න උනා. ඒක ගුටි කාලා මැරෙන්න වෙනකට හේතුව අපි දන්නවා. ඊට ගණන ආත්ම ගණනාවකට කලින් අම්මයි තාත්තයි ගහලා මරලා. ඒකේ විපාකේ තමයි විඳින්නේ. එතකොට එහෙම වින්දයි කියලා මුගලන් මහරහතන් වහන්සේට ගහපු අයට විපාක සකස් නොවි තියෙන්නේ මෙන්න මේ දන් වැලක පැටල මේ මහා දැලක පැටලලා තියෙන එක එක මිනිස්සු. ඒ කියන්නේ මේක කර්ම දැල. ඔබ කරන දේවල් මොකද මේ විශ්වයට බලපානවා. ඔබ මකුණු දැලක එක තැනක ටච් කරොත් ඒක මුළු දැලටම
බලපෑමක් එල්ල ගන්නවා. ඒ වගේ තමයි මට පේන්නේ මේක විශ්වීය මකුණු දැලක්. මේ මිනිස්සු මේ සත්තු එතරින් ගියාට පස්සේ මේ ඉන්න පේන නොපේන හැම දෙයක්ම එක දැලක තියෙන්නේ. ඒ දැලේ කොතෙන්ට හරි ටච් කරොත් ඒ මුළු දැලම ඊට අනුව ස්පන්දනය වෙනවා. ඔබ සිතන පතන විදිය මේ මුළු විශ්වයටම බලපාන. දැන් බලන්න මුගලන් මහරහතන් වහන්සේ මැරුවා. ඊට කලින් භවයක තමන්ගේ අම්මයි තාත්තයි රහත් වෙන්න පෙර භවයක ඊට පස්සේ මොකද වෙන්නේ කර්මය දැලේ කොටසක් මොකද වෙන්නේ උන්වහන්සේ මැරුවා. මැරුවයි කියලා මරපු අයට සාධාරණයක්. උන් දැන් නිරේ ඉපදිලා. එතන මේක දැලක්. ඔබ කරන කියන හැම දෙයක්ම මේ මුළු විශ්වයටම බලපානවා. ඔබ හිතන හැම සිතුවිල්ලක්ම මේ මුළු විශ්වයටම බලපාන. ඔබ හොඳක් හිතුවොත් ඒක හොඳ විදියට ඒ කර්ම නියාමයේ බලපෑමක් කරනවා. ඒක හොඳ උදාහරණයක් තමයි එක්තරා දවසක ඇමරිකාවේ මේ මහාචාර්යවරයෙක් හම්බ වෙන කාන්තාවක් ඇවිල්ලා තරුණ ළමෙක්. එයා ඇවිල්ලා ඔහුව ඉඹිනවා. ඉඹලා ඔහුගේ තියෙන කාර් එකක යතුර එතුමාට දෙනවා. එතකොට ඒ කාන්තාව ඒ මහාචාර්යයට හිතා ගන්න බෑ මේ මොකද්ද වෙලා තින්නේ. ඊට පස්සේ අය කියනවා ඔබ නැත්තම් අද මම මෙතන ඔබ නැත්තම් මම අද මෙතන නැහැ. ඔව් අහනවා මට ඔබ මතක නැහැ. මට ළමයි ගොඩක් හම්බෙලා තියෙනවා මට ඔබ මතක නැහැ. මම ඔබට කර උදව්ව මොකද්ද? ඔබ මට ලොකු උදව්වක් කරා. මොකද්ද? එක දවසක් මගේ සේරම ප්‍රශ්න පත්‍රය වැරදිලා මම අඬද්දි මගේ පිටට තට්ටුවක් දාලා ගියා. මට පේන ඔබ ඔය උත්තර ලියපු විදිහට ඔබ තුල විශාල දක්ෂතාවයක් තියෙන බව කියලා මම පිටට තට්ටුවක් දාලා එච්චරයි. මම එදා ඉඳලා හිතන්න ගත්තා මම මහා දක්ෂයෙක් කියලා. මම එදා ඉඳලා හිතන්න ගත්තා මමත් දක්ෂේ මම දුර්වලයෙක් නෙවෙයි. මම දුර්වල කෙනෙක් නෙවෙයි. මම ගොඩාක් මහන්සි වුණා. මහන්සියේ ප්‍රතිඵලයක් වශයෙන් අද මම මේ සමාගමක අයිතිකාරියා. ඉතින් මට කාර් එකක් ගන්න යනකොට මගේ මුල මට මතක් වුණා. ඒ මතක් කළා තමයි මේ කාර් එක ඔබතුමාට දීලා මේක මතක් කරලා දීලා යන්න ආවේ. මේක සත්‍ය සිදුවීම මම මේ කියන්නේ මේ අද අපි ඉන්න ලෝකේ. ඒතර අපිට පේනවා එක කෙනෙක්ගේ තට්ටුවක් විශ්වයට මුළු බලපෑම. ඒක භෞතිකවත් එහෙමයි. ඒක අපිට නොපෙනෙන විදිහේ මේ කර්ම ශක්තියත් එහෙමයි. ඒ ස්වභාවය මෙතන පැහැදිලි කරනවා බුදුහාමුදුරුවෝ. මොකද්ද? තමන් පාපකාරී දෙයක් කරොත් මොකද වෙන්නේ? ඒක තමන්ට ගුණාට වගේ කරත් වගේ ඒකට මේ ස්වභාව ධම මේ භාවිතා කරගන්නේ මේ විශ්වීය මෙවලා. දැන් මුගලන් මහරහතන් වහන්සේට පහර දෙන්නේ ඒකට හේතු යදුනේ ඒ විශ්වීය කට්ටිය. එතන ඒ වෙලාවෙත් හිත ශ්‍රේෂ්ඨත්වයට ප්‍රාණඝාතයෙන් වැළකී ඉන්න කෙනෙක් කවදාවත් මරන්නේ ඒකේ කොන්ට්‍රැක්ට් එක ගන්න නෑනේ. ඒ වෙලාවෙත් හිත අසිෂ්ට විදියට කල්පනා කරගෙන ඉන්න අය තමයි කර්මදලේ නැවත පැටලෙන්නේ. ඒ වගේම මේ මනස ශ්‍රේෂ්ඨ නොවන කෙනෙක් මේ දැලේ පැටලි ඇඹරෙනවා මිසක් මේ දැලෙන් උඩට යන්නේ දැන් මුගලන් මහරහතන් වහන්සේ ගැහුවා කියලා උන් එක කිසිම තරහා නෑ උන්වහන්සේ දැලෙන් නිදහස්. ඒතර අපි මේ ඉන්න මේ විශ්වීය පටලැවිල්ලේ මේ නිදහස් වෙන විදිය මේ සම්පූර්ණ මේ ගාථාවේ තියෙනවා. මේක දෙවෙනි ගාථාවක් තියෙනවා. ඒකත් අයිත් විස්තර කරන්න ඕනේ. ඒක අනිත් පැත්තට කියන්නේ මොකද්ද? ඒක බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය මනසාචේ පසන්නේන වාසතිවා කරොත් තතෝණං සුඛ මොන වගේද? ඡායාවක් වගේ. අන්න ඒක දැන් මේ ගාථා දෙකේම මුල්පද දෙක එක සමානයි. මේ දෙකක් පෙන්නනවා මනසේ දෙපැත්තක් බුදුහාමුදුරුවෝ පෙන්නනවා. උඹ හොඳ විදියට හිතුවොත්, උඹ හොඳ විදියට ක්‍රියා කරොත්, උඹ ඒ කරන සෑම දෙයක්ම උඹ ගාව හේවණල්ලක් වගේ තියෙනවා. හේවණල්ල කවදාවත් අපිට බරක් නෑනේ. ගුණාට කරත්තේ බර වුණාට හේවණල්ල කවදාවත් බරක් නෙවෙයි. හේවණල්ල කවදාවත් බරක් නෙවෙයි. හේවණල්ල කවදා මිනිස්සෙන්ට බරක් හේවණල්ලේ බර අයින් කරගන්න අපි කොහෙවත් ස්පිරිතාලෙක ගිහලා තියෙනවද? නෑ. එහෙම නෑ. ඒ වගේ තමයි අපි කරන ඒවා දේවල් අපිට මහා ආශිර්වාදයක්. අපි හොඳ විදියට හිතන පතන දැන් බලන්න අර කිව්ව කාන්තාව යා හිතන පතන විදිය එයා ඇයට ගයක් ලබා දෙන්න එයාගේ ජීවිතේ තවත් තෘප්තිමත් භාවයකටපත් වෙන්න මොකද වෙන්නේ ආශිර්වාදයක් වුණා. මොකක් වුණාද? ආශිර්වාද. ඇයට ඒක කවදාවත් එහෙවනල්ල ඒක බර දෙයක් නෙවෙයි. Tamanට ගයක් නැතු ඉන්න නිකන් පොඩි ගයක ඉන්න කෙනෙක්ට ලොකු ගයක් ලැබෙන එක ආශිර්වාදයක්ද නේද? ආශිර්වාදයක්. ඒ ආශිර්වාදයට උදාහරණුනේ ඇය හිතන විදිය. ඊළාට අර මීකුණක් දැකලා ඒකෙන් දිනු වෙච්ච ඒ හිතන විදිය. ඊළාට ලෝසක මහ රහතන් වහන්සේ ගත්තට පස්සේ ආහාර ටික විනාශ කරගෙන Tamanට ආහාර නැති කරගත්තේ හිතන විදිය. ඒ දෙකම මේ හිත තුල පවතින බව මේ ගාථා දෙකෙන් බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. මේක කියන්න මුල්ුනේ චක්කුපාල මහ රහතන් වහන්සේ. උන්වහන්සේගේ ජීවිතෙත් මම අන්තිමට පොඩ්ඩක් මතක් කරනවා.
උන්වහන්සේ බොහෝ කාලයක් පැවිදි වෙලා හිටියා. නමුත් මේ භාවනාවේ කිසිම මේ කියන්නේ බුදුහාමුදුරුවෝ කිව්ව නිදහස ඒ විමුක්තිය භුක්ති විඳින්න බැරි වුණා. බුදුහාමුදුරුවෝ කිව්වා වීරයන්තයාට කරන්න බැරි දෙයක් නැහැ. ඔහුට කරන්න පුළුවන්. අදිෂ්ඨානයේ තියෙන කෙනාට කරන්න බැරි දෙයක් නැහැ. කරන්න පුළුවන්. ඒතර එක වස් කාලෙක චක්කබාල හාමුදුරුවෝ හිතනවා මෙන්න මෙහෙම. මොකද්ද? මම මේ 3 මාසේ කොට්ටෙට හිස තියන්නේ. මම මේ 3 මාසේ කොට්ටෙකට හිස තියන්නේ නැහැ. කොට්ටෙට හිස තියන්නේ. මම මේ 3 මාසේ නිදි යහන භාවිතා කරන්නේ නැහැ. ඇවිදිනවා. එතනින් ගියාට පස්සේ මේ වාඩි වෙනවා. ඒ ඉරියව් වලින් මම මේ නොලැබිච්ච අධිගමය ලබා ගන්නවා. නොලැබිච්ච සතුට ලබා ගන්නවා. උත්සාහ කරන්න ඕන කොතෙක්ද නිදි නොමරා මම ඒ 3 මාසෙම උත්සාහ කරනවා කියලා අනිත් බිසුන් වහන්සේලට කිව්වා. කොච්චර නින්දාවක් නිදාගත්තේ නැහැ. කොච්චර නින්දාවක් නිදාගත්තේ නැහැ. ඊට පස්සේ මොකද වුනේ මේ නිදි මරණව නිසා මේ S2 ආබාධයක් ආවා. ආබාධයක් ආවට පස්සේ ඒ වෛද්‍යවරයෙක් ඒ වසන කට්ටිය වෛද්‍යවරයෙක් ගෙනත් දුන්නේ ආබාධය කිව්වට පස්සේ ඒ වාඩි වෙන ඉරියව්වෙම ඇස් පරීක්ෂා කරලා බෙහෙතක් දුන්නා. දීලා කිව්වා මේ බෙහෙත හාන්සි වෙලා මිසක් දාන්න එපා. ඒ හේතුවක් ඇති. එතකොට හාන්සි වෙලා ටික වෙලාවක් ඉන්න ඕන මේක දාන්න ඕන. හාන්සි වෙලා නැගිටලා දාන්න එපා බැරි වෙලාවක් කියලා. චක්කුමාල මහරහතන් වහන්සේ බැලුවා හාමුදුරුවෝ රහත් වෙලා නැහැ. බැලුවා මම මගේ අදිස්ථානෙ කඩන්නේ මේක නැගිටලා දැම්මම හරියයි. කියලා උඩ බලාගෙනම දාගත්තා. ටික දවසක් යනකොට S2 පෙනීම නැති වෙලා ගියා. නැති වෙලා යන වෙලාවෙම S2 යන්තම් ඡායාවල් පේනවා. ඒ ඡායාවත් නොපෙනී යන මොහොතේම හිත අරහත්වයටපත් වෙනවා. මාස 2යි ගාණක් ගිහිල්ලා. මේ වීරිය දැක්ක බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ මේ රහත් වෙන වෙලාවට පස්සේ ගාථා දෙකක් කිව්වා. මොකද්ද? මනෝපුබ්බං ගමා ධම්මා මනෝසෙට්ටා මනෝමය. ඒක පළවෙනි ගාථාව ඕක. දෙවෙනි ගාථාව චක්ක මේ මොකද්ද? ඡායාව අනපාහිනි. ওই දෙක කියලා කිව්වා. මොකද වෙන්නේ? චක්කුපාල අතීතයේදී කවුද? හමුදාවක ඇස්සන්ද කරන කෙනෙක්. එයාට බාරෝනේ මොකද්ද? ඒ අල්ලගන්න සතුරන්ගේ ඇස් දෙක අන්ධ කරන්න. මෙයා ඒ දේ නියමෙටම කරා. මෙයා ඉපදින සෑම ජීවිතයකදීම මෙයාගේ ඇස් දෙක තිරිසන් ලෝකෙදී නැති වුණා. මනුස්ස ලෝකෙදී නැති වුණා. ඒ වගේම රහත් වෙන මේ මොහොතේ නමුත් මම ශ්‍රේෂ්ඨයි. ඇයි ශ්‍රේෂ්ඨ? මම මේ හිත ශ්‍රේෂ්ඨත්වයට භෞතික ඇස් දෙක නැතිව හිත ශ්‍රේෂ්ඨත්වයට ගිහිලා දෙවෙනි එක කිව්ව අර ගාතාව. පළවෙනි එකෙන් පෙන්නුවා මේ විශ්වය තුල ඔහු තුරුල් වෙලා හිටපු විදිය. දෙවෙනි එකෙන් පෙන්නුවා විශ්වයෙන් නික්ම යන විදිය. යහපත් විදියට හිතලා. ඉතින් ඒ නිසා ඒක තමයි ඒකේ නිදාන කතාව. ඉතින් අපිට ඒකෙන් තේරුම් ගන්න තියෙන අපි තුල දේවල් තියෙනවා අපිට එකපාර වෙනස් කරගන්න බැරි වෙන්න පුළුවන්. අපිට අලුත් විදියට වැඩ කරන තැන අලුත් විදියට හිතන්න පුළුවන්. ගෙදර අලුත් විදියට හිතන්න පුළුවන්. ඒක එකපාර බැරි වෙයි. කවදාවත් මං හිතන්නේ මං කියන එක අහලා මිනිස්සෙක් එකපාර ටික හිතන්න. මේ දේශනාවක් නැවත නැවත අහන්න. අහලා ඔබේ හිතන ක්‍රමය වෙනස් කරගන්න. ඔබේ හිතන ක්‍රමය පරාදීන නම් ඔබේ හිතන ක්‍රමය වහල්භාවයෙන් නම් ඔබේ හිතන ක්‍රමය තුල තව අයට අයහපතක් සිද්ධ වෙනවා නම් ඒ තුල කිසිම සැනසීමක් ඔබට ලැබෙන්නේ අවුන්ට ලැබෙන්නේත් නැහැ. ඔබට කොහොමත් කවදාවත් ලැබෙන්නේ නැහැ. අපි කෙනෙක් දිනු වෙනකොට යාට ඉරිසියා කරොත් එයා යාගේ දිනුව නතර කරන්නේ නැහැ. ඒ තුල අපේ දිනුවමයි නැති වෙන්නේ. අපේ හිතින් යාගේ දිනුව වළක්වන්න හදන නිසා. අපි කෙනෙක් ආධ්‍යාත්මය දිනු කරගන්න යනකොට යාට වැල කැපුවොත් ඒ අපේ ආධ්‍යාත්මයටමයි වැල කැපෙන්නේ. ඒ නිසා ඒ කෙනාට වෙන්නේ එයා ඒ ගමන කොහොමත් යයි. ඒ නිසා හැමතිස්සෙම ඔබේ දෙව්ලොවත් ඔබේ අපායත් ඔබේ සැනසෙල්ලත් ඔබේ සැනසෙල්ලේ නැතිවීමත් නිර්මාණය ඔබ හිතන සිතුවිලි තුල පවතිනවා. ඔබේ ශ්‍රේෂ්ඨත්වය ඔබේ හිතන සිතුවිලි තුල පවතීම තමයි මේ ගාථාවේ අපිට යම් විස්තරයක් කරන්න පුළුවන්. මේක හැබැයි මේ ගාථා දෙක එළි වෙනකම් විස්තර කරන්න පුළුවන්. නිදර්ශන උදාහරණ තවුණ තරම් දෙන්න පුළුවන්. නමුත් මම හිතනවා මේ ප්‍රමාණය ඇති කියලා. අවීචිය පටන් ක්‍රීඩා භවාග්‍රය දක්වාම මේ පින් අනුමෝදන් වීමට කැමති සියලු සත්වෝ මේ පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවතුන. ඒ වගේම ඔබ සියලු දෙනාටම නමින් මිය පරලෝකීය වූ යම් ඥාති මිත්‍රාදීන් සිටිනවා නම් ඒ සියල්ලන්ට මේ පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවතුන. අවසාන වශයෙන් ගෞරවනීය මෑණියන් වහන්සේටත් ඒ වගේම මේ ශාලාවල් පහසුවල් ලබා දෙන අමිත් පුසල්ල මහත්මයා එම මහත්මිය එම මෑණියන් ඒ වගේම මේකට උදව් උපකාර දොයි DVD ගහලා ඔය සෑයන මහන්සියලා ඒ කට්ටිය එහෙම කරන්නේ කණ්ඩායම ඒ වගේම වෙබ්සයිට් එකක් හදලා විශාල මට්ටමක හැමදාම අමතක වෙනවා ධර්ම ප්‍රචාරය කරනවා ඒ අය ඉතින් ලොකු කැපවීමක් කරනවා දැන් ඔබට මේක
රුපියල් 100කට දෙනවට මම අකමැති වුණා. නමුත් ඒක කරන්න අමාරුයි. නිකන් දෙන එක මොකද ඒක ඒගොල්ලොන්ට ඒ මුදල් යන්නේ. ඒ ගන්න කිසිම කෙනෙක්ට ඒ රුපියලක්වත් යන්නේ නැහැ. මොකද දැන් මේ ළඟදී චෛත්‍යයේ ඉදිකිරීම සඳහා ලක්ෂ 38කට වඩා කම්බි ගෙනාව. දැන් සිමෙන්ති වලටත් ඒ වගේ ප්‍රමාණයක් පාදමට ඕන වෙනවා. ඒ වගේ මේ වැඩකුලිය ගොඩාක් දේවල් වලට ඒවැ මුදල් ලබා ගන්න තමයි ඔබට එහෙම මුදලක් ගන්න. හැබැයි කාට හරි මුදලක් නැත්තම් යා ලැජ්ජ වෙන්න එපා. යාට පොඩ්ඩක් කියලා මගේ ගාව සල්ලි නැහැ. හාමුදුරුවෝ කියලා තියෙන ඉල්ල ගන්න එක ඉල්ලලා යන්න. ඒ ප්‍රශ්නයක් නැහැ. හැබැයි Tamanට රුපියල් 100ක් දෙන්න පුළුවන් කමක් තියාගෙන එහෙම කරන්න එපා. එතකොට මොකද්ද වෙන්නේ? ඊළඟට තවත් කෙනෙක්ට හිතන්න ඕක උතනින් එනකොට අන්න බලන්න මේක වෙලඳාමක් කරනවා කියලා. එහෙම හිතනවා. ඒක තමයි තමන් හිතන එහෙම හිතුව කියලා අපිට මුකුත් වෙන්නේ නැහැ. ඔබ එහෙම හිතලා ගත්තයි කියන්නේ අපිට මුකුත් වෙන්නේ නැහැ. ඔබ එහෙම කිව්වයි කියන්නේ අපිට කිසි දෙයක් වෙන්නේ ඒ හිතන තින්කින් රටාවේ වරද තියෙන ඔබටමයි. ඔබම කොටු වෙනවා මිස අපිට අපි අපේ වැඩේ කොහොමවත් කරයි යනවා. ඒක දැන් මේ වැඩේ ලංකාවේ නැත්තම් මම මේක ලෝක වෙන රටක හරි කරනවා. ඒක මට ප්‍රශ්නයක් නැහැ. ඒක නතර කරන්න මොකද මම මේ රහස දන්නවා. මේ හිතේ තියෙන. ඒක නතර වෙන්න අනිත් මිනිසු කියන දෙයට අපි කරන හොඳ දෙයක් නතර කරනවා නම් ඒක මොකද්ද? ඒකත් මනසේ කොටු වීමක්. එහෙම වෙන්න ඕනේ නැහැ. ගංගාවක් පහළට ගලාගෙන යනකොට ගල්පරති වුණොත් තමයි ලස්සන වෙන්නේ. එහෙනම් ඔබ එහෙම හිතුවා කියලා අපි ඔබ ගැන වෛරයෙන් හිතන්නේ නැහැ. ඒකේ ඔබටම වැඩක් සිද්ධ වෙනවා. කෙනෙක් ඔක සතුටින් අරන් යනකොට ඔහුට සතුටක් විදිනවා. ඒ නැති වෙන්නේ ඔබේ හිතන වෙලාවට කාගේ සතුටද නැති වෙන්නේ? අපි ඔක දන්නේත් නැහැ. ඔබ ඒක කියන වෙලාවට කාගේ සතුටද නැති වෙන්නේ? තමන්. ඒකෙන් අපිට ප්‍රශ්නයක් අපි ඒක දන්නේත් නැහැ. ඒක අහගෙන ඉන්න වෙලාවට කාගේ සතුට නැති වෙන්නේ? ඔබයි ඔබේ යාළුවගේ. ඒක අපිට ප්‍රශ්නයක් නෑ. ඒක හොඳට තේරුම් ගන්න. ඉතින් එහෙම අපේ සතුට ඔබේ සතුට තියාගන්න. ඔබ අනිත් අයගේ සතුට තියලා දෙන්න. ඔබ කේලමක් කිව්වොත් ඔබ අනිත් අයගෙන් චරිත ඝාතනය කරොත් ඔබේ සතුට ඒ වෙලාවේ නැති වෙනවා. ඒ අහගෙන ඉන්න කෙනාගේ සතුටත් ඒ වෙලාවේ නැතිනම් ඔබ දෙන්නා තුල ඔබ හැම කෙනාම විශ්වීය දල. ඔබ ස්පන්දනය කරොත් ඒක මුළු දලටම බලපෑමක් ඇති. හොඳ හෝ නරකයි. අවසාන වශයෙන් ඒ මතක් කර සියලු දෙනාටත් මෑණියන් වහන්සේටත් ඒ වගේම ඔබ සියලු දෙනාටම නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. ආයුරාෝග්‍ය සම්පන්නිය වඩා වැඩි දියුණු වේවා. මෛත්‍රී කරුණා මුදිතා ආදී ගුණ ධර්ම හිතේ පිරිතිරේවා. හිත ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන විදිහට හිතන්න ඔබට මේ දේශනාව උපකාර වේවා. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා හිත ශ්‍රේෂ්ඨත්වයේ උපරිමයට ගිහිලා නිවී ගියා වගේ ඔබටත් ඒ සදාතනික සතුටටපත් වෙන්න මේවා හේතු වාසනා වේවා කියලා ආශිර්වාද කරන වන්දනා කරා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පත්තේ සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. සුවපත් වේවා සුවපත්